ඉපදිච්ච දවසේ ඉඳන් අපිට හුරු කරන්නේ දහමට, සෝබා දහමට විරුද්ධ දේවල්. කඩාවැටීමක් එනකොට බලන්න ඕනේ කොහෙද? සාමාන්‍ය පුද්ගලයා බලන්නේ එළියේ. මම බනින්නේ ඔයාට. ඔය සිස්ටම් නැහැ කියන හැමෝම කරන්නේ සිස්ටම් කඩන එක. කතා කරන මිනිහාගේ ඇත්ත චරිතය බලන්න ඕනේ. දියුණු රටවල මෙහෙමයි. සබ මිනිස්සු බොරු කරන්න බයයි. පුංචි කාලේ ඉඳන් පුරුදු කරනවා මෙහෙම හිටපන්. ඉතින් අපි ආකෘතියක්. එතකොට කවුද හොරු? එතකොට මේ රටේ ඉන්නේ ගොන්නු කියලා හිතන්නේ දේශපාලකයෝ විතරක් නෙවෙයි ජනමාධ්‍ය හිතන්නේත් මේ රටේ ඉන්නේ මෝඩයෝ කියලා. සියලු සිස්ටම්ස් වලින් කරන්නේ අපිව වහල්ලු කරනවා. අපි එතකොට ආසයි වහල් භාවයෙන් මිදෙන්න. තරුණයෝ හිතන් ඉන්නේ ෆෝන් එක ගත්තා ඇඳට ගියා chat කර කර ඉන්නවා බන බන ඉන්නවා කාට හරි සෝෂල් මීඩියා වල. මුල් කාලේ තිබ්බ හොඳට ඉගෙනගෙන හොඳ මිනිහෙක් වෙන්න කියලා. දැන් ඒක සරල කරලා දෙන ලොක්ෙක් වෙන්න. අතීතයට බැන බැන ඉන්නවා අනාගතය ගැන හිතනවා මේ මොහොතේක හිතන්නේ. තමන්ගේ රස්සාව හරියට කරන්න. ඒ තරම් දානයක් ලෝකෙ කොහෙවත් නැහැ. අතීතයෙන් ඉගෙන ගනිමු. වර්තමානය සැලසුම් කරමු. අනාගතය හැඩගස්වමු. අයිබෝවන්. සත්ව ලෝකයේ සමහර සත්තු ඉන්නවා හුදකලාව ජීවත් වෙන්නේ. ඒ වගේම තවත් සමහර සත්තු ඉන්නවා මේ සත්තු රංචු පිටින් ජීවත් වෙන්නේ. ඔබ විවේකීව නිවාඩු පාඩුවේ ඉන්න වෙලාවක ළඟපාත ඉන්න කූබිගුලක් දිහා බලාගෙන හිටියොත් ඔබට මොනවට පැහැදිලි වෙයි රංචුවක් විදිහට සත්තු ජීවත් වෙද්දී අනිකා වෙනුවෙන් කොහොමද කැපවීම කරන්නේ, කොහොමද යුතුයකම් වගකීම් මිටු කරන්නේ කියලා. අපි මහා ලොකු උදාහරණ උපහරණ හොයාගෙන යද්දී අපිට සමහර දේවල් අතපසු වෙනවා. මේ කාලවකවානුවේදීත් අපිට බොහෝමයක් එවන් වූ දේවල් අතපසු වෙලා කියලා හිතෙනවා සමාජයේ සිද්ධ වෙන සමහර දේවල් දිහා බලද්දී. COVID-19ත් එක්ක අපිට ලොකු පණිවිඩයක් ලබා දීලා තියෙනවා යුතුයකම් සහ වගකීම් ගැන. හැබැයි යුතුයකම් වගකීම් හරියට ඉටු කරා නම් මේ සිද්ධ වෙන දේවල් අපිට අහන්න දකින්න ලැබෙයිද කියලත් මොහොතකට නැවතිල්ල හිතුවොත් ඔබට හිතේවි. ඒ නිසා කාලාත්‍රයේ කතාබහ වැඩසටහනින් අපි කල්පනා කරා අද ඒ ගැන කතා කරන්න. මිනිසුන් විදිහට අපි හුදකලාව ජීවත් වෙන්නේ නැහැ. අපි සමාජයක විශාල පිරිසක් එක්ක ජීවත් වෙන්නේ. මේ විශාල පිරිස ඇතුළේ දෙමව්පියන්, වැඩිහිටියන්, ස්ත්‍රී පුරුෂ, නෑදෑයින් මේ ආදී වශයෙන් විවිධ කාණ්ඩ ජීවත් වෙනවා. එතකොට එහෙම පිරිසක් එක්ක ජීවත් වෙද්දී අපිට ඉටු කරන්න තියෙන යුතුයකම් වගකීම් වැඩි. ඒ යුතුයකම් වගකීම් ඉටු කරද්දී අපිට කැපවීම කරන්න වෙනවා. ඒ වගේම සමහර වෙලාවට ලාභ පාඩු සිද්ධ වෙනවා. ඒ සියල්ලම එක්කුණාම තමයි සමාජය වගකීමෙන් ඉස්සරහට ගෙනියන්න දායක වෙන පුරවැසියෙක් බවට අපිට පත්වෙන්න හැකියාව ලැබෙන්නේ. ඒ නිසා අපි කල්පනා කරා අමතක වුණ වගකීම් යුතුයකම් ගැන මතක් කරගන්නත් එක්ක අද කතා කරන්න සමාජ වගකීම් සහ යුතුයකම් සම්බන්ධව. අද කාලාත්‍රයේ කතාබහ සඳහා අපි තෝරගත්ත මාතෘකාව යුතුයකම සහ වගකීම. මේ ගැන කතා කරන්න අපි ආරාධනා කරා අද දවසේ අපේ වැඩසටහන සඳහා යෝග්‍යතම විද්වත් මණ්ඩලයකට විද්වත් මණ්ඩලය ඇවිදින්න ඉන්නවා. එහෙමනම් මම ඔබට අඳුනලා දෙන්නම් වැඩසටහන ආරම්භ කරන්න කලින් අපේ වැඩසටහන සඳහා සම්බන්ධ වෙලා ඉන්න විද්වත් මණ්ඩලය. මුලින්ම අද අපිත් එක්ක එකතු වෙන්නේ අපේ වැඩසටහන සඳහා බොහොම සුපුරුදු චරිතයක් වැඩසටහන් ගණනාවකට අපිත් එක්ක එකතු වෙලා තියෙනවා. සමාජ විශ්ලේෂක සහ මනෝචිකිත්සක උදය දේවමුල්ල මහත්මයා. ඒත් එක්කම අද අපිත් එක්ක එකතු වෙනවා කැලණිය විශ්වවිද්‍යාලයේ ජනසන්නිවේදන අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය මනෝජ් පුෂ්පකුමාර ජිනදාස මහතා. දෙදෙනාම බොහොම ආදරයෙන් වැඩසටහනට පිළිගන්නවා. අපි ඔබතුමාගෙන් වැඩසටහන ආරම්භ කරන්න කල්පනා කරා. අවුරුදු 1.5ක් විතර COVID-19ත් එක්ක අපි ගෙදර ඉන්නේ. අපිට රැකියාවලට යන්න බෑ. අපිට සම්බන්ධකම් පවත්වා ගන්න බොහෝ වාරණ තහංචි තියෙනවා. මේ දේවල් එක්ක අපි මේ තරමක් දුරට කඩාගෙන වැටිලා කියලාත් හිතනවා. මේ තත්ත්වෙන් නැත් වෙන්නේ කොහොමද? ඔව් බොහොම ස්තුතියි චරණ රූපවාහිනී අපේ චම්ලි මහත්මයා ආරාධනා කරා මේ වැඩසටහන සඳහා සහභාගී වෙන්නට. ඊටම වැදගත් මාතෘකාවක් නිසා මගෙත් මේ තාක්කල් ආරක්ෂා කරගත්ත වගකීම බිඳහැරලා මේ රූපවාහිනී වැඩසටහනකට ආවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට අපිට ආණ්ඩුව හරි රජය හරි සෞඛ්‍ය දේවල් අපිට මොනවා කිව්වත් මේ වගේ තත්වයකදී මා කොහොමද හැසිරෙන්නේ කියන එක ඊටාම වැදගත්.
මගේ පැවැත්මට වගේම අනිකුත් සියලුම ජීවී සන්තතියන්ගේ පැවැත්මට. ඒක නිසා නොලහා කියනවා නම් ඇත්තටම මගේ අම්මා බලන්න නුවර ගියාට පස්සේ පෙරේදා මේ අද ආවේ මට එළියට බහිනකොට මට හිනහ ගියා එකක් මං ඉන්න කඩවතෙන් එළියට ආපුවම ගමේ වෙනදට වඩා මිනිස්සු රංචු ගහනවා. ඊටසේ මහපාරට ආපුවාම තවදුරටත් ගත්තාම කොහේරලා මට තනියම හිනහ ගියා. නමුත් ඇත්තටම කඩා වැටිලද ඒ තත්ත්වෙ මුදවා මග හරගන්නේ කොහොමද කියලා මගෙන් අහපු ප්‍රශ්නෙට මම ඍජු උත්තරයක් දෙන්න කලින් මම කැමතියි මෙහෙම දේවල් ලෝකෙ මේ ඉස්සරලාම නෙවෙයි ඇති වෙලා තියෙන්නේ. දැන් හෝමෝ සේපියන්ගේ සමාජය අධ්‍යයනය කරේ නැත්තත් පේනවා නිකන් බැලුවත් අවුරුදු 30 40කට සැරයක් මේ මොනවා හරි අර්බුදයකට ලක් වෙනවා ඕනෑම ජීවී සමාජයක්. සත්ව ලෝකෙත් එහෙමයි. එතකොට මේ අපිත් ඇවිල්ලා යම් ආකාරයක සත්ත්ව කොට්ටාසය. දැන් සරලව ගත්තොත් පළවෙනි දෙවෙනි ලෝක යුද්ධ 1945 නිරාකරණය වුණාම ලොකු යුද්ධ සහ පීඩන තත්ත්වයන් තිබුණාට මේ දැන් මේ කොවිඩ් වගේ තත්ත්වයක් ඊට පස්සේ ආයෙනවා. ඉතින් හොඳට ආරම්භ වෙලා අවුරුදු 30 40කට සැරයක් මේ වගේ එකක් එනවා. ඉතින් මේක මේ එක පැත්තකින් මේ අපි විශ්වවිද්‍යාල පාසල් මොන පර්යේෂණ අපි කරන් මේ ස්වභාව ධර්මය කියන එක මේ නිෂ්පාදනයක් මේ සියල්ල එයින් අපිට පාඩම් උගන්වනවා මේකේ පැවැත්ම සඳහා. එතකොට දැන් මේ කොවිඩ් අර්බුදයේ සමයේදී මෙහෙම දේවල් වුණාම දැන් උදාහරණයක් විදිහට මේ අවුරුදු කීපයකට කලින් අඟහරු ලෝකේ පදිංචි වෙන්න මිනිස්සුන්ගේ ලියාපදිංචි කැදවලා ඉවර කරා. එතකොට දැන් සරලව ගත්තොත් ඔබට මට සල්ලි නැති වුණත් ලෝකෙට සල්ලිත් හොඳටම තියෙනවා තාක්ෂණයක් තියෙනවා මගේම පිටපත් ගහන්න පුළුවන් ඒවා තියෙනවා මම මෙතන ඉන්න ගම විශ්වවිද්‍යාලයේ දේශනය කරන ගම පිටරටත් එහෙමත් හදන්න පුළුවන් දේවල් හොයාගෙන තියෙනවා මේ ඔක්කොමත් කරලා ඉවර වුණාට පස්සේ තවත් මොනවද කරන්නත් තියෙනවා ඒ අර සත්තුන්ගෙන් වෙනස් වෙන්නේ ඒකයි අපි හිතනවා බඩපුරව ගත්තාම හුස්ම ගත්තාම අපේ බලාපොරොත්තු ඉෂ්ට කරගත්තාම අපි තෘප්තිමත් වෙයි කියලා එහෙම තෘප්තිමත් වෙන්නේ නැහැ ඒක නිසා මේ ඊටම වැදගත් කඩා වැටීම වෙනකොට ඇත්තටම අර මම හරි කැමති අද දවසේ සාකච්ඡාව තුළ මගේ sannivedana විෂය සමග සාකච්ඡා කිරීමේදී මා කතා කරන්නේ මූලිකයෙන් සමාජ මනෝවිද්‍යාත්මක ප්‍රවේශයක්. නමුත් මම කැමති මුළු ලෝකෙම අවධානය දිසා වුණු තැනක් තියෙනවා. ඒ තමයි ජීවයේ සම්භවය වගේම පැවැත්ම මොකක් මතද රඳා පවතිලා තියෙන්නේ කියලා. නිසා විද්‍යාත්මක ලෝකයේත් පුදුමයෙන් බලනවා දැන් අපේ ලොකු බෞද්ධ සංස්කෘතියක් තිබුණට ඇත්තටම බුදුහාමුදුරුවෝ මොකක්ද කරේ ප්‍රායෝගිකව කියන එක පිළිබඳ අවධානය මඩි. නමුත් දියුණු රටවල් වල මම දැකලා තියෙනවා එංගලන්තය, ඇමරිකාව, ජර්මනි, ස්පාඤ්ඤය, ජපානය, චීනය, රුසියාව මේ වගේ රටවල් වල අපේ රටෙත් යම් ආකාරයකම මේ හෝමෝ සේපියන් කියන පුද්ගලයා ඇත්තටම තෘප්තිමත් වෙන්නේ මොකක්ද කියන එක පිළිබඳව ඒගොල්ලෝ අවධානය යොමු කරනවා. උදාහරණයක් විදිහට හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ දලයි ලාමත් එක්ක සති දෙකකට සැරයක් එකතු වෙලා මෙහෙම දේවල් කරනවා. ඉතින් කඩා වැටීමක් එනකොට බලන්න ඕනේ කොහෙද? සාමාන්‍ය පුද්ගලයා බලන්නේ එළියේ. මම බනින්නේ ඔයාට. මෙතන ගෙදරේ මහත්තයා නෝනට බයිනවා, නෝන මහත්තයාට බයිනවා, දෙන්නම එකතු වෙලා දරුවන්ට බයිනවා, දරුවෝ දෙමව්පියන්ට බයිනවා. ඇත්තටම මේ හෝමෝ සේපියන් කියන එකේනා චෝදනා කරන්නේ කාටද? Tamanටමයි. ඒ නිසා මේ කොරෝනා වලට හරි රටේ දේශපාලකීන්ට හරි ගෙදරින් අයට බනිනවට වඩා හොඳයි මම ඇයි බනින තත්ත්වයට මගේ මනස හැදිලා තියෙන්නේ කියන එක. නිසා මේ කෙටින් පැහැදිලි කරනවා නම් මෙවැනි තත්ත්වයක් ඉතාම හොඳයි ආපහු සිංහාවලෝකනය කරලා බලන්න ආවර්ජනය කරලා බලන්න මගේ ජීවිතය පිළිබඳව. එනයි පොඩි පැලස්තර අපි ගහනවා ලෙඩකට බෙහෙත් ප්ලාස්ටරයක් ගහනවා වගේ ඒ වගේ දේවල් වලින් තමයි සාමාන්‍ය සමාජයක් පවතින්නේ. නමුත් මේ මානවයාට මේ පොඩි දේවල් වලින් තෘප්තිමත් වෙන්නේ නැහැ. ඒක නිසා ඔහුට අවශ්‍යයි ලොකු තමන්ගේ මනස පිළිබඳ අධ්‍යයනය කිරීමක් වගේම ප්‍රායෝගිකව තමන්ගේ ශික්ෂණයක් ඇති කරගන්න. අපි හිතනවා ඉගෙන ගත්තාම විභාග පාස් වුණාම රැකියාව හම්බුණාම කාර් එක ගත්තාම ගෙදර ගත්තාම බිරිඳ හිටියාම දරුවෝ හිටියාම ශික්ෂණය වෙයි කියලා. නමුත් එතෙන්ට ගිහිල්ලා අයාට ආයෙ තව එකක් එනවා. ඒ නිසා මම කැමති ඉදිරියේදී මා දීර්ඝ වශයෙන් සාකච්ඡා කරනවා කිසිම කඩාවැටීමක් වෙලා නැහැ. තව කොවිඩ් ආවෙත් නැහැ ලෝකෙට.
කොවිඩ් මේ වසංගතයේ වෛරස් එක ලෝක සෞඛ්‍ය සංවිධාන සහ පර්යේෂණ ආයතන කියන්නේ අවුරුදු 10ක් යයි සමහර වෙලාවට මේක කියලා. මේක ඩිවෙලොප් වෙනවා තව ඇවිල්ලා නැහැ. තව අර්බුද ගණනාවක් කියනවා. ඇත්තටම මේකෙන් පෙන්නනවා මම මොනවා කතා කරත් මේ channel එකේ මෙතෙන්ට ඇවිල්ලා මට රඟපාන්න පුළුවන් කැමරා එක ඉස්සරහා. මට ලස්සනට කතා කරලා යන්න පුළුවන් මුළු ලෝකයක්ම අවදි කරන්න. නමුත් මගේ භාවිතාව විසින් තමයි තීරණය කරන්නේ මගේ සහ ඔබගේ පැවැත්ම. නිසා මිනිස්සුන්ට රඟපෑන්න සීමාව තමා තුළින්ම පෙන්වනවා අර ඇරිස්ටෝටල් කිව්වා වගේ තමන්ගේ හෘද සාක්ෂි ප්‍රශ්න කරනවා. ඒකද ඇල්බර්ට් අයින්ස්ටයින්, වර්න් හයිසන්බර්ග් වගේ පර්යේෂක ජර්මනි ඉඳලා පර්යේෂණය කරේ මොකක්ද? ක්වොන්ටම් භෞතික විද්‍යාවට එනකම් ස්වභාවික තත්ත්ව න්‍යායකින් ලෝකේ පාලනය වෙනවා. ඒක ජනාධිපතිවරුන්ට හරි කාට හරි පාලනය කරන්න බෑ. බුදුහාමුදුරන්ටවත් බෑ. බුදුහාමුදුරුවෝ වගේ කෙනෙකුත් කිව්වේ අධ්‍යාත්ම විද්‍යාඥයෙක් විදිහට කිව්වේ මොකද්ද? තමන්ගේ සිතින් හදාගත්ත ලෝකයක ඉන්නේ. ඒක දිහා බලපන්. එතකොට සන්තෝෂෙන් හිටියයි. එතකොට කඩා වැටෙන්නේ නැහැ. ඔයා දිහා බලන වෙලේ මම ඔයා දිහා බලන්නේත් මං බලන්නේ. මට කවදාවත් ඔබ පේන්නේ නැහැ. මං බලන්නේ මාව දිහා. මෙන්න මේවා ගැන තමයි ලෝකයේ මේ වෙනකොට මම විශ්වවිද්‍යාලය නියෝජනය කරන පුද්ගලයෙක් නිසා විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් නිසා මෙන්න මෙහෙම ප්‍රවේශයකින් මානවයා ස්වභාව ධර්මයත් එක්ක සම්බන්ධ වෙන්න ඕන. ඉතින් ඒ පිළිබඳ ඉදිරියේදී මා සාකච්ඡා කරන්න කැමතියි. උදය මහත්මයා මේ COVID-19ත් එක්ක අපිට විවිධ අභියෝග අසිරුතාවලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවානේ. අපි නිවසේමයි ඉන්නේ, සංචරණ සීමා තියෙනවා. සමහර කාලවල ඇඳරි නීතිය දාලා මුළු රටම වහනවා. සමහර කාලවලදී අපිට පළාත් අතර සංචරණය නවත්තන්න සිද්ධ වෙනවා. අපිට කල්ලි ගහෙන්න, රංචු ගහෙන්න බෑ. හැබැයි මේ COVID-19ත් එක්ක සමහර වෙලාවට ওই නීති රීති කඩන අවස්ථාවලදී ඒත් එක්කම සමාජ වාක්‍යීම් මිටු නොකරන අවස්ථාවලදී අපිට නිතරම ඇහෙනවා හරි සිස්ටම් එකක් තිබ්බනම් මේක වෙන්නේ නැහැ. මේ තියෙන්නේ සිස්ටම් එකේ අවුලක් කියලා. හැමෝම ওই විදිහට කියනවා අපිට ඕන තරම් ඇහිලා තියෙනවා. ඔබටත් ඕන තරම් ඇහිලා ඇති. සමහර විට ඔබ කියලාත් ඇති. මොකද්ද ඔය කියන සිස්ටම් එකේ අවුල? මොකද්ද මේ හරි සිස්ටම් එකක් තියෙන්න ඕනි කියන්නේ? ඔබ නිකන් මැදට ගෙනලා ඩෝන් ගාලා අතරියා වගේ වුණා. දැන් ඒකට උත්තර දෙන්න ගියන් පස්සේ අර හොඳයි ප්‍රශ්නේ. අපිට සිස්ටම් එකක් තියෙනවා. අන්තිමටම කියන්න හදපු එකක් ඇත්තටම මාතෘකාවත් එක්ක. අපිට තියෙන සිස්ටම් එක තමයි ඉර. ඉර පායන වෙලාවට ඉරත් එක්ක නැගිටලා වැඩ ටික කළා ඉර බැහැගෙන යනකොට ඉරත් එක්ක දවස අවසන් කරන එක තමයි අපේ සිස්ටම් එක. කියන්නේ දහම. දහම කියන්නේ සෝබා දහම. ඒක පොඩ්ඩකට අයින් කරලා දැන් මේ සෝබා දහම නෙමෙයිනේ අපි ඉන්නේ. අපි කිව්වට අපි සෝබා දහමේ සියතල් මාරයි. අපි පරිසරය වෙනුවෙන් වැඩ කරන්න ඕනේ. පුංචි කාලේ ඉඳන් පැලයක් හිටව මොනවද මුත්තේ මොකද කරන්නේ කියලා මාර පණිවිඩ අපිට දුන්නේ කොට අපි ඉපදිච්ච දවසේ ඉඳන් අපිට කරන්නේ අපිට හුරු කරන්නේ දහමට සෝබා දහමට විරුද්ධ දේවල්. ඒ හින්දා මිනිහා කියන්නේ ආරම්භයේ උප්පත්තියේ ඉඳන්ම සෝබා දහමට විරුද්ධව යන කෙනෙක්. එඳම අර ඉරත් එක්ක තියෙන සිස්ටම් එක පොඩ්ඩක් පැත්තකට දාලා දැන් ඔය කියන්නේ අර සිස්ටම් එක නෙමෙයිනේ ඉර පායනවනේ. ඒ වුණාට දැන් අපිට වෙලා තියෙන ද සිස්ටම් නැහැ කියලා කියන්නේ මේ සමාජ ආර්ථික දේශපාලන වටපිටාවට සිස්ටම් නැහැ කියලානේ. ඒකත් පට්ටපල් බොරුවක්. අපිට සිස්ටම්ස් තියෙනවා. කෘත්‍රිමව අපි ගත්තොත් සිස්ටම් එකක් දැන් ලංකාවේ ඔඩිට් ජනරල් ඩිපාර්ට්මන්ට් කියලා එකක් තියෙනවනේ. ඒක තමයි ලංකාවේ ෆයිනෑන්ෂියල් ඩිසිප්ලින් හදන සිස්ටම් එක. ඔඩිට් ජනරාල් කෙනෙක් ඉඳලා ඒකේ ලිපිකරුවෝ දක්වා පල්ලෙහාට දහස් ගාණක් වැඩ කරනවා. එතකොට ලංකාවේ ෆයිනෑන්ෂියල් සිස්ටම් එක ගැන මූල්‍ය ක්‍රියාකාරීත්වය පද්ධතිය සම්බන්ධයෙන් ඒ ගැන සිස්ටම් එක තියෙනවා. හැබැයි වෙන්නේ සිස්ටම් නැහැ කියන හැමෝම සිස්ටම් කඩන හින්දා. ওই සිස්ටම් නැහැ කියන හැමෝම කරන්නේ සිස්ටම් කඩන එක. අපිට ආහාර ජීර්ණ පද්ධතියක් තියෙනවනේ. ওই තියෙන සිස්ටම් එක කඩන්න නැතුව ඉන්න. දවසට 3 පාරක් දත් මදින්නේ මොකද? දවසට 3 පාරක් දත් මදපු ගමන් ආහාර ජීර්ණ පද්ධතිය අන සිස්ටම් එක කැඩෙනවා. අපි සපත්තු දානවනේ. සිස්ටම් එක කැඩෙනවා. සිස්ටම් නැති ප්‍රශ්නයක් නෙමෙයි. මේකේ සිස්ටම් තියෙනවා වැක්කිරෙන්න උතුරන්න තියෙනවා. සිස්ටම් ක්‍රියාත්මක වෙන්නේ. සිස්ටම් ක්‍රියාත්මක කරන්නේ මක් නිසාද? පුංචි කාලේ අපිට පොලිමේ යන්න පුරුදු කරනවනේ ඉස්කෝලේදී දෙන්න අල්ලගෙන චත්තමානෝ ගාථා කියන්න අපිට බොහොම පිළිවෙලට උගන්වනවා. ඇසෙම්බලි එකේදී පන්සිල් ගන්න උගන්වනවා.
ඉස්කෝලේ යන වෙලාවේ භාවනා කරන්න උගන්වනවා. මේ හැම දෙයක්ම කියද්දී අපි ඉස්සරහින් කවුරු හරි එක්ක ප්‍රින්සිපල් හිටියා. එක්ක ටීචර්ස්ලා හිටියා. එක්ක හාමුදුරුවෝ හිටියා. එක්ක ෆාදර් කෙනෙක් හිටියා. එක්ක ප්‍රිෆෙක්ට්ස්ලා හිටියා. අපි මේ හැම දෙයක්ම කරේ ඒගොල්ලන්ට බයි. සර්ලා මිස්ලා ප්‍රින්සිපල් නැති වෙලාවක අපි අර පිළිවෙලට යන පොලිම අපි කඩාගෙන යනව නේද? ප්‍රිෆෙක්ට්ලා නැත්තම් පොලිම යන්නේ නැහැ නේද? මේක අපි අඳුරගත්තා නම් අධ්‍යාපන අමාත්‍යාංශය කියන සිස්ටම් එක ගන්න. අධ්‍යාපන අමාත්‍යාංශය කියන ලොකු සිස්ටම් එකක්. මේ සිස්ටම් ඇතිවීම ස්වභාව ධර්මයට එරෙහි සිස්ටම්ස් ඇතිවීමම තමයි මේකට තියෙන අවුල. මම ඒක තව ටිකක් ස්වභාව ධර්ම සිස්ටම් එක අයින් කළා මේ අධ්‍යාපන අමාත්‍යාංශෙම කිව්වොත් පුංචි කාලේ ඉඳන් අපිට පුරුදු කරන්නේ කවුරු හරි අන දෙන්න තැනක ඉඳන් වැඩ කරපන්. අන නැති වෙච්ච ගමන් උඹට ඕන ඉදිරියට ඉන්න පුළුවන්. මේක අපි තේරුම් ගන්න බෑ. ලයිසන් එකක් නැතුව ඩ්‍රයිව් කරන්න බෑ. ලයිසන් එකකට මාර්ග සංඥාද සියලු දේවල් උගන්වනවනේ. හැබැයි රථ වාහන පොලිසිය තියෙන මොකද? කැඩුවොත් අල්ලන්න. ඇයි කඩන්න දන්නවද? පොලිසියෙන් එනවනම් ගාන්ට යනවා. කැමරාස් වැඩ කරනවා නම් ගාන්ට යනවා. කැමරාස් නැති වෙච්ච ගමන් ඉර කපනව නේද? ඇයි කපන්නේ? පුංචි කාලේ පෙර පාසලේ ඉස්කෝලේ ඉඳන් අපිට නිදහසේ ඉන්න දීලා නැහැ. අපේ තීරණ අපිට ගන්න දීලා නැහැ. අපිට හරි වැරද්ද තේරුම් ගන්න දීලා නැහැ. මේක හරි මේක වැරදි වැරද්ද කරන්න එපා කියලා අපිට දාන ඕඩර් එකක්. දාලා කෙනෙක්ව හිටවනවා හේවායි එක්ක ප්‍රින්සිපල් එක්ක ක්ලාස් ටීචර් එක්ක ප්‍රිෆෙක්ට්ලා එක්ක හේවායි ඉන්නකම් අපි ඉන්නවා. හේවායි නැති වෙච්ච ගමන් අපි වැරදි කරනවා. මුළු පාර පුරාවට වෙන්නේ ඒක. ඔඩිට් ජනරල් ඩිපාර්ට්මන්ට් එකේ ඉඳන් ලංකාවේ සිස්ටම්ස් තියෙන ඔක්කොම තැන්වල වෙන්නේ මේක. අප පුංචි කාලේ ඉඳන් පුරුදු කරන මෙහෙම හිටපන්. ඉතින් අපි ආකෘතියක් නේ. මගේ කකුල වෙන සපත්තුවකට දාලා ලේස් ගැට ගහනවා. ඇයි මට මගේ සයිස් එකට ඉන්න දෙන්නේ නැත්තේ? එතකොට මේ සියලු සිස්ටම්ස් වලින් කරන්නේ අපිව වහල්ලු කරනවා. අපි එතකොට ආසයි වහල්භාවයෙන් මිදෙන්න. ප්‍රිෆෙක්ට් ඉස්සරහ අපි වහලෙක්. ළමයා වහලෙක්. ප්‍රින්සිපල් ඉස්සරහ වහලෙක්. මේ වහල්ලු නැති වෙච්ච ගමන් ළමයා අන්න තමන් ඉන්න තත්ත්වය කඩනවා. කඩනකොට කියනවා සිස්ටම් කඩනවා කියලා. එහෙනම් මේකේ ප්‍රශ්නේ මොකද්ද? ළමයාට ස්වභාවික විදිහට පොඩි කාලේ ඉඳන් ඉන්න දුන්නේ නැහැ. ඉන්න දුන්න නම් දැන් මෙහෙම හිතන්නකෝ අපේ කොච්චර මාර්ග පද්ධතියක් තියෙනවද? පද්ධතියන්නේ සිස්ටම් එකක්. කැලේව නැද්ද දුලාසි? ඌරු යන පාරේ මූ යන්නේ. අලි යන පාරේ ගෝණු යන්නේ. මේ හැම සතෙකුටම වනය ඇතුළු පාරක් තියෙනවා. හැබැයි මාර්ග සංඥා තියෙනවද? සිග්නල් ලයිට්ස් තියෙනවද? ට්‍රැෆික් පොලිස් එකෙන් තියෙනවද? ඒගොල්ලෝ පාර කඩනවද? මොකද අපි කියනවා මීහරකෙක් විදිහට වැඩ කරන්න එපා කියලා. අපි සමහරලාට ඔය බත්තර මුල්ල පැත්තේ තාම යනකොට මීහරක රංචුවක් පිටින් පාර හරහා මාරු වෙනවා. පොඩි පැටවි ඉන්නවා. එක පැටියෙක් අර මහයුන්ට තෙරපිලා මැරිලා තියෙනවද? නෑ. ඒ කියන්නේ ඒගොල්ලන්ට සිස්ටම් එකක් තියෙනවා. හැබැයි මාර්ග පද්ධති තියෙන අපි කොච්චර ඇක්සිඩන්ට් කරගන්නවද? දවසට සාමාන්‍ය විදිහට ගත්තොත් ලංකාවේ 6ක් 8ක් අතර කටේ නැති වෙනවා. මාර්ග සංඥා ඇතුළු මාර්ග පත්‍ය ඇතුළු සියල්ල තියෙන සිස්ටම් එකකින්ද අපිට පුංචි කාලේ ඉඳන් පුරුදු කළා නෑ දුලාශී. ස්වභාවික වෙන්න. අපිට පුංචි කාලේ ඉඳන් පුරුදු කළා නෑ තමන් හිතලා තීරණ ගන්න. අපිට පුංචි කාලේ ඉඳන් ඇඩ්වයිසස් දුන්නේ. උපදෙස් දුන්නේ. ඉන්ස්ට්‍රක්ෂන්ස් දුන්නේ. කොන්දේසි දැම්මේ. රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන්ස් දුන්නේ. එතකොට අපි ඒවට අනුව ඉන්න ගන්නවා. ඒක පොඩ්ඩ එහෙම වෙච්ච ගමන් ටක් ගාලා පනිනවා. System is the nature. සිස්ටම් එක කියන්නේ ස්වභාව ධර්මය. අපිට ස්වභාව ධර්මයෙන් පනින්නම තමයි ඉස්කෝලේ හෝඩිය පන්ති දම උගන්වන්නේ. ඉතින් අපි පනිනවා. අපිට අකුරු මේක කිව්වම අධ්‍යාපන අමාත්‍යාංශවත් ගුරුවරුවත් දෙමව්පියෝවත් මේ ගැන තරහ වෙන්න එපා මගෙත් එක්ක. මම කාරණා දෙකක් කතා කරන්න තියෙනවා. එකක් තමයි සමාජ විද්‍යාත්මක පැත්ත. අනිත් එක තමයි මනෝ විද්‍යාත්මක පැත්ත. මම එන්න හැදුවේ සමාජ විද්‍යාත්මක පැත්ත. මට දැන් මනෝ විද්‍යාත්මක පැත්ත පුදුම උඩින් ගලලා වැට්ටුවන් පස්සේ මම කියන්නේ පුංචි කාලේ නම් දරුවට පාඩුවේ ඉන්න දෙන්න. එයා මුකුත් දේවල් කඩන්න යන්නේ. මොන දරුවටද පුංචි කාලේ ඉඳන් පාඩුවේ ඉන්න දෙන්නේ? ඉන්න දෙන්නේ. ඒ හින්දා එයාව කඩන්නේ.
දඩයක්කාරය තමයි සත්තු යන හරි පාරවල් ටික දන්නේ. මිනිස්සුන්ගේ. සත්තු යන පාරවල් ඔබ්සර්ව් කරලා තමයි අපේ මාර්ගපද්ධති හදලා තියෙන්නේ. අපේ කරත්ත පාර, රේල් පාර, තාර පාර, අඩි පාර වශයෙන් වෙනස් වශයෙන් නම් ගහලා එක එක විදියට හදලා ඔන්න ඒවට අපි කියනවා සිස්ටම් කියලා. ඒක කැලෙන් ගෙනාවේ. හැබැයි කැලේ මාර්ගපද්ධතිය සත්තුන්ගේ rules regulations නැහැ. conditions නැහැ. බලපෑම් නැහැ. තර්ජන ගර්ජන නැහැ. ඒ කියන්නේ සතා තමන්ගේ සිස්ටම් එක ඇතුලේ නිදහසේ ඉන්නවා. පුංචි කාලේ ඉඳන් එයාගේ වැඩට එයාට නිදහසේ කරගෙන යන්නේ ඒ සත්ව අම්මලා තාත්තලා ගයිඩ් කරනවා. එක තැනකදී ආව නිදහසේ අතාරිනවා. එයා මාර්ගනී පද්ධති කඩන්නේ නැහැ. කැලේ සිස්ටම් එක කැලේ සතා කඩන්නේ නැහැ. හැබැයි අපි කැලේට ගිය ගමන් අපි කැලේ සිස්ටම් එකත් කඩනවා. අපි මෙතන ඉන්නකම් අපි මේකේ සිස්ටම් එකත් කඩනවා. ඒ කඩන්නේ අපිට ඔළුවට දාලා තිනවා මේක කරන්න එපා කියලා. එපා කියන්න කියන අපි මොකද කරන්නේ? පොඩ්ඩක් ඒක කරන්න හදනවා. ඇයි එපා කිව්වේ? මීහරකෙක් මීහරක් පැටියෙකුට මොකුත් එපා කියන්නේ නැහැ. මීහරක් පැටියා මොනේ ඉස්කෝලේ ගිහිල්ලාද? මඩේ එරෙන්න නැතුව මඩට බහින්නේ. මොන සිලබස් එක ෆලෝ කළාද? එයා ෆලෝ කරන සිලබස් එකක්. එයා ෆලෝ කරන සිස්ටම් එකක්. නේචර්. ඒ නේචර් එක හැමෝටම එකයි. උදේ මහත්මයා මේ ඔය කියන කතා ටික අපිට කාලයක් තිස්සේ වැරදුන තැන්නේ. දැන් මේ COVID-19ත් එක්ක අපි ආයෙ ගොඩ එන්න ඕනේනේ. එතකොට කොහොමද ඔය කියන සිස්ටම් එක වෙනස් කරගන්නේ අපි? ස්වභාවික පද්ධතිය ඔකට සිස්ටම්ස් නැචරල් සිස්ටම් එකට යනකම් කොවිඩ් වලින් විසඳුමක් නැහැ. නැචරල් සිස්ටම් එකට යනකම් මේ කියන ලෝකේ තියෙන සිස්ටම් නැති හින්දායි කියලා වෙලා තියෙන අවුල් වලට විසඳුමක් නැහැ. හැබැයි මිනිහා නැචරල් සිස්ටම් එකට යන්නේ නැහැ. මට මේක කතා කරන්න පුළුවන් හර්ම කරමු මෙහෙම කරමු කියලා. මම කියන්නේ අපේ භාෂාවෙන් කියනවා මිනිහා කෙලවා ගනිමින් පවතිනවා උපරිමයට තව කොච්චර කල්ද කියලා දන්නේ. මේ වෙනසමින් පවතින්නේ අපි. දැන් මේ වෙනකොට යනවා ජාත්‍යන්තර පරිසරය සම්බන්ධයෙන් සමිට් එකක්. ඒකේ සභාපති ඉන්නේ මම දන්න තරමට බිල් ගේට්ස්. බිල් ගේට්ස් මහත්තයා මොකක්ද තියෙන අයිතිය මේ ලෝකේ පරිසරය ගැන කතා කරන්නේ? පරිසරය දශමෙන් විනාශ කරන පුද්ගලෙක් කොහොමද පරිසරය ගැන කතා කරන්නේ? එතකොට එතන උඩ තැන ඉන්නේ යා වුණාම ලෝක සෞඛ්‍ය සංවිධානය ගන්නකො. ලෝක සෞඛ්‍ය සංවිධානය කියලා තියනවාද මෙන්න මේක හරියටම හරි කරන්න බය නැතුව කියලා? අපි මේ සිස්ටම් නැහැ කියලා කියන්නේ ස්වභාවික නැචරල් සිස්ටම් එක සම්බන්ධයෙන් තියෙන අනවබෝධයට. ඒ අනවබෝධය හදන්නෙම අපිට කොහෙන්ද ආපු මොනවා හරි ටිකක් ඔලුවට බස්සන ඉඳා. පුංචි දරුවෙක් ඔලුව හරි නිදහස හරි හිස්. එයාට හොඳට තේරෙනවා. එයාට තේරුම් ගන්න දෙන්නේ වෙන වෙනම ඔලුවට බස්සනවා. බස්සපු ගමන් එයා ලොක් වෙනවා. අර අපේ භාෂාවෙන් කියන ඔලුව හරි බරයි කියලා. උපන් දවසේ ඉඳන් ඔලුවට බස්සනවා බර දේවල්. මට දැන් මේ නිදහසේ කතා කරගෙන යන්න බැරි තරම් ඔබ මහා උත්තර ටිකක් දෙන්න කියලා මගෙන් ප්‍රශ්න කරනවා වගේ මට දැනෙනවා. මේ මෑතක දුලාශී නාලිකාවක කතා කරනවා චයිල්ඩ් ස්පෙෂලිස්ට් කෙනෙක්. කතා කරලා එතුමා කියනවා මාස්ක් එක දාන්න නැතුව කිරි බොන දරුවන්ට කිරි දෙන්න එපා අම්මලා. අම්මා මාස්ක් එක දාගෙන කිරි දෙන්න. කිරි දුන්නාන් පස්සේ දරුවව ඇඳින් තියන්න. එයා ළඟට යන්න එයා උරුතල් කරන්න එපා. දැන් මම මේ channel එක මාරු කරන්නේ නැතුව හුස්ම ගන්න මිනිහෙක් විදියට මේක බලන් ඉන්නේ කොහොමද කියන්නේ? දැන් මේ වැඩෙන දරුවාට කිරි විතර දෝන. මේ දරුවට ෆීල් වෙන්න ඕනේ මේ හුස්ම ගන්නවා කියලා. දැන් මේ ડોක්ටර් කියන්නේ රොබෝලගේ කෑලි ගලවලා හයි කරන කෙනෙක්ද? නෑනේ. දරුවන්ගේ ඇඟට හයිය හක්තිය අඩුපාඩු හදන කෙනෙක්නේ. එයා දැන් මේ අම්මා කෙනෙකුට හදන්න කියන්නේ රොබෝ පැටියෙක්ද මිනිස් පැටියෙක්ද? අම්මා කිරි දෙනකොට අම්මගේ හිනාව දරුවට යන්නේ නැතුව ඉතින් කියන්න පුළුවන් ඈතින් අපි පම්ප් කරමුකෝ සේලයින් දෙන්න වගේ මොන හරි විටමින් එකක් දරුවට. හොඳයි අපි සෝදානම් මේ ගැන තව දුරටත් කතා කරන්න කාලාත්‍රේ කතා බහ තුලින්. හැබැයි ඊට කලින් අපි විරාමයක් ලබා ගන්න ඕනෙමයි.
විරාමෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද අපි තෝරගත්ත මාතෘකාව යුතුයකම සහ වගකීම. කතිකාචාර්යතුමා මේ ලෝකයේ අනිත් රටවල් නව සාමාන්‍යකරණය තුළ අපට සාපේක්ෂව අපට වඩා සක්‍රියව ආර්ථික සහ සමාජීය කටයුතු සිද්ධ කරගෙන යනවා. අපිට එතෙන්ට යන්න කොච්චර කල්යයිද? යන්න පුළුවන් වේද? ඒ ප්‍රශ්නය ඒ විදිහටම නිවැරදි නෑ දුලාශී. ඇයි ඔබ නෑ කියන්නේ? දැන් අනිත් රටවල් ගත්තත් මෙහෙම තත්ත්වයක් සෝ මේට ගැඹුරු තත්ත්වයක් තියෙනවා. දැන් එංගලන්තයේ මම ඉගෙන ගන්න රටේ ගිය සති මට යන්න තිබුණා. මගේ ගුරුවරු එන්න කියලා කිව්වා. මේගොල්ලෝ ඇරියා ඔක්කොම සුපුරුදු බටහිර ජන සමාජයේ විරුද්ධ වුණා. බිඳුවට බහලා තිබ්බ කොවිඩ් තත්ත්වය දැන් වැඩි වුණා. මම දැක්ක එංගලන්තේ පාර්ලිමේන්තුවේත් එක ළඟ ඉඳගෙන ඉන්නවා මාක්ස්වත් දාන්නේ නැහැ. නමුත් එයාලගේ එකක් තියෙනවා. එයාලගේ ඔය ඇන්ටිජන් ටෙස්ට් එක කරලා අපේ වගේ ලොකු ගාණක් නැහැ. පැන්රෝල් ගන්න වගේ ෆාමසි ගන්න තියෙනවා ඇන්ටිජන් ටෙස්ට්. මේ වගේ මේ මට විතරක් විශ්වවිද්‍යාලේ මහාචාර්යකම වෙන් වෙලා එහෙම නැහැ. ඕනෙක් කෙනෙකුට වෙන්න පුළුවන්. මට විතරක් බිස්නස් එක කරගෙන සීනි හාල් හරි ඇන්ටිජන් කට්ටල ගෙනල්ලා මම ආණ්ඩුවට සල්ලි දුන්න නිසා ජනාධිපතිතුමා හරි අගමැතිතුමාගෙන් හරි කැබිනට් එකෙන් බලය අරගෙන මට විතරක් වැජඹෙන්න එහෙම නෑ. හැමෝටම පුළුවන්. හිඟන්නත් එන්නේ බෙන්ස් එකෙන්, ප්‍රොෆෙසර්ත් එන්නේ බෙන්ස් එකෙන්, ඔක්කොම එකයි. ඒකට ඇන්ටිජන් ටෙස්ට් එක ගෙනල්ලා පරීක්ෂා කරගෙන තමයි යන්නේ එළියට බහිනකොට. ගිහිල්ලා ඇවිල්ලත් බලනවා. එතකොට ඒක ආණ්ඩුවෙන් කිව්වහම මිනිස්සුත් ඒක කරනවා. එතකොට මේ දැන් මෙහි අය ඔබ ඇහුවනේ මෙහෙමයි එහෙ පිටරටවල වල රට මෙහෙන් යනවනේ. දැන් අද අපි ඉගෙන ගන්න ළමයිගේ ආවම ආසාවත් ඕස්ට්‍රේලියාවටවත් යන්න. දැන් මෙහෙ බැනලා මෙහාට බැනලා තූ නොදකින් කියලා යනවනේ. ඒගොල්ලෝ ගියාම සුද්ධ වගේ ඉන්නේ. මෙහෙ ඉන්නේ අනිත් පැත්තට. හොඳ වෙලාවට ඒ වචනේ නැවතුනම මොන අනිත් පැත්තට කියන්න ගිහින් මෙහෙ ඉන්නේ අනිත් පැත්තට. දැන් ඔබ අහපු ප්‍රශ්නේ දැන් එංගලන්තේ මොකද ඉන්දියාවෙන් ගියපු වෛරස් එක කොවිඩ් මොකද්ද මේ ඩෙල්ටා එක එංගලන්තයට ආපු ගැන BBC එක රිපෝට් එකක් කරා මීට මාසෙකට කලින්. ඇමරිකාව ඒක එන්න දෙනොදී වහනකොට එංගලන්තයේ ඉන්දියාවෙන් ෆ්ලයිට්ස් වලට ගෙනල්ලා එන්න දීලා තමයි වැහුවේ කියලා. ඒක පාර්ලිමේන්තුවේත් කතා කරා. BBC එක කිව්වා ඇයි එහෙම කරේ කියලා. එතකොට දැන් එංගලන්තෙත් අගමැතිතුමා ඇතුළු කරන්නේ මේ ආර්ථිකය අඩාල නොවි සමාජය පවත්වාගෙන යන්නත් පුළුවන් විදිහට මේක කොවිඩ් පාලනය කරන එක. දැන් අර ඔබ මගෙන් ප්‍රශ්නයක් අහන්නේ ලංකාවේ තත්ත්වේ නරක අනිත් රටවල් නෑ. අනිත් රටවලුත් මේ හා සමගාමි මේම හෝ මෙයිට මදක් දුර්වල හෝ වැඩි කිසි වෙනසක් නැහැ. මට මේ ආණ්ඩුවත් එක්ක කිසිම ලින්ක් එකක් නැහැ. ආණ්ඩුවෙන් මම කන්නේ බොන්නේ නැහැ. ආණ්ඩුව නිවැරදි කිරීමට මට උමන හොඳයි කියන්න අවශ්‍යතාවයක් නැහැ මට. නමුත් මෙහිමයි තියෙන්නේ. දැන් එංගලන්තයේ ඇරියා වහලා ඉන්න බැරි නිසා විශ්වවිද්‍යාල පවා ඇරියා වැඩි වුණා. ඒගොල්ලෝ එංගලන්තයේ ප්‍රධාන වෛද්‍ය නිලධාරිතුමා මහාචාර්යවරයා කියන්නේ දැන් එයාලගේ අදහස දැන් මිනිස්සු එකතු වෙන්න දීලා ක්‍රවුඩ් ඉමියුන් සිස්ටම් එකක් හදන්න. එකතු වුණාට පස්සේ ඒත් එක ගොඩනැගෙන ස්වභාවික ගොඩනැගීමට ෆේස් කරන්න තමයි එහෙම ඒ සමාජය කරන්නේ. දැන් ගත්තොත් එහෙම ඇමරිකාවේ තත්ත්වෙත් එහෙමයි. ඒක නිසා දැන් අපිට වඩා අනිත් රටවල් වල එකක් තියෙන්නේ ආර්ථිකයේ යම් කොච්චර කඩා වැටුණත් යම් තැනකදී කඩාගෙන වැටෙන්නේ නැති ඒ ස්ටේබල් එකක් තියෙනවා. අපේ එහෙම නැහනේ. දල වශයෙන් 1950 පස්සේ ඉඳලා ආයෙ පරතරේ පියව ගන්න IMF එකෙන් ලෝන් අරන් රිකවර් සිස්ටම් එකකින් යන්නේ අපි මේ ඒ විදිහේ එකක් යන්නේ. ඒක නිසා එහෙම තත්ත්වයක් තියෙනවා. නමුත් දැන් සමහර කාරණා වලින් ගත්තොත් එහෙම බටහිර යුරෝපයේ හරි දියුණු රටක් ගත්තොත් මේ විදිහට වහලා යන්නම බෑ. අපේ නම් ඇත්තටම වතුර ටිකක් බීලා හරි කොස් ගෙඩියක් කාලා හරි මොනවා හරි තියෙනවනේ. දැන් සමහර රටවල එහෙම නෑ. වතුර ගේන්නේ පිට රටකින් වෙන රටකින් මේ ස්වභාවික මෙහෙම මේ කණ්ඩ දේවල් නෑ මිනිස්සුන්ට. රයිට්? ඒක නිසා දැන් මෙහි අයට තියෙන ලොකුම හීනේ තමයි දියුණු රටකට ගිහිල්ලා පදිංචි වෙන එකනේ. ඒ බහුතරයකට තියෙන හීනේ. ඒ අයගෙන් ඇත්ත කතන්දරය ඇහුවොත් එහෙම උඹලා මානසිකව සතුටින්ද සල්ලිත් තියෙන ඔක්කොම තියෙනවා කියලා. සිහිනෙන් ඉන්නේ මෙහි ඒගොල්ලෝ මානසික තත්ත්වය. ඒ නිසා ගිලෙන්ඩ යන නැවෙන් පැනලා ගොඩ වෙන නැවට පැනලා යන එක ගැන නෙවෙයි මම කල්පනා කරන්නේ හැම වෙලෙම
මේ තත්ත්වය කොහොමද මේ ගෝලීය සමාජයත් එක්ක තියෙන්නේ කියන එක පිළිබඳ. ඒකට ඒ අනිත් රටවල වල ප්‍රශ්නේ මෙහෙම එකක් තියෙනවා. ඒ රටවල වල අර පුහුණු වෙච්ච ශික්ෂණයක් කියන එකක් තියෙනවා. ඔකට උත්තරේ මම කියන්නම් මෙහෙම. ඩිසිප්ලින් කියලා එකක් තියෙනවා. ඒ මිනිස්සු බොරු කියනවා, දේශපාලකයෝත් බොරු කියනවා, සමුදලාල්ලත් කියනවා. නමුත් සම්මතයේ සාමාන්‍ය මිනිස්සු බොරු කියන්නේ නැහැ, ඉගෙනගත්ත මිනිස්සු. සහ සාමාන්‍ය හොඳ හැදිච්ච ඉස්කෝලේම යන්න ඕනේ ඉගෙන ගන්න. සහ මේ හැකිතාක් දුරට ඒගොල්ලෝ මේ විනීතව සහ අවංක honesty සහ decency maintain කරනවා. අපේ සමාජයත් එහෙමයි. අපේ අම්මලා තාත්තලා පරණ සමාජ ගියොත් එහෙමයි. නමුත් අභාග්‍යයකට කරුණු කාරණා ගණනාවක් හේතු කොටගෙන අපේ මේ දරිද්‍රතාවය කියන්නේ ආර්ථික දරිද්‍රතාවයට වඩා ප්‍රබලයි මිනිසුගේ මේ පෞරුෂ මානසික දරිද්‍රතාව. උදාහරණයක් විදිහට දැන් කොච්චර හොඳ කරත් දැන් ගෙවල් වල දරුවන්ගේ ඇහුවොත් එහෙම අම්මටයි තාත්තටයි බයිනවනේ. කොච්චර මොනවද ඔයාලා කරේ කියලා සාමාන්‍ය ප්‍රශ්නයක් අහනවා. දැන් අනිත් රටවල් වල දියුණු රටවල් වල ගත්තොත් ආර්ථිකය සහ සමාජය ඒ වගේ එහෙම ඒ දරුවෝ අවුරුදු 14 15 වෙනකොට නිදහස් කරනවා. ලස්සන ඔයා වගේ ලස්සන විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ මේ තරුණයෝ මේ টয়ලට් අදිනවා විශ්වවිද්‍යාලෙම. කළා සල්ලි ටිකක් හොයා ගන්නවා. කඩවල වල වැඩ කරනවා. මේ කුඹුරු වැඩ කරනවා. ෆෝන් වල chat බැට් කර ඉන්නේ නැහැ. එහෙම ඉන්නේ නැහැ. එහෙම ෆැන්ටසි වල නැහැ. දැන් මෙහි කලින් සිරිසේන මහත්තයාට බැන්නා. ඊට පස්සේ බලන් හිටියා තව එක්කෙනෙක් එකේ එයාට බයිනවා. ඉතින් ඇඳට වෙලා පැය ගාන තරුණයෝ මේ මෙහෙම ඉන්නේ. එළියට බහැලා දාඩිය දාන්න වැඩ ටිකක් කරන එහෙම එකක් නෑ. ඉතින් එතකොට දැන් ඒ හොරා එක දවසේ එක මාධ්‍යයකින් වාර්තාකරණය කරනවා මෙට්‍රික් ටන් 10000ක් හොයාගත්තා කියලා. තව දවසක හාල්. එතකොට ඒ හොරා ජනාධිපති අගමැති කැබිනට් එකෙන් හෝ විශ්වවිද්‍යාල මහාචාර්ය උගත්තුන්ගෙන් බලයක් නැතුව එහෙම හොරෙක් බිහි වෙන්න බෑ සමාජයකට. පොලිසිය අධිකරණය. දැන් ආණ්ඩුවට මිනිස්සු බනිනකොට රාජ්‍ය මාධ්‍ය සහ දානවා මෙන්න එක දවසක් තුල ආරක්ෂක අංශ වලින් සහ පොලිසිය මෙච්චර මත්ද්‍රව්‍ය ප්‍රමාණයක් හොයාගත්තා. එතකොට හිතනවා දැන් මිනිස්සු හරි සන්තෝෂයි මේ ආණ්ඩුව හොඳට වැඩ කරා කියලා. එතකොට මේ ආණ්ඩුවට හෝ මේ මාධ්‍යයට තේරෙන්නේ නැහැ උගතට මේකේ අනිත් පැත්ත what symbolizes this news මොකද්ද මේකෙන් අනිත් පැත්තට කියවෙන්නේ පූල්ලෝරා කරෙන්දනේ වගේ. ඒ කියන්නේ මෙච්චර හොර තක්කඩි වැඩ කරන්න තරම් මේ රටේ මේ අධිකරණය විශ්වවිද්‍යාල පාසල් ජනාධිපති අගමැති කැබිනට් එක ඉඩ දෙනවා. මොකද්ද මේ විශ්වවිද්‍යාල ඉස්සරහින් දැන් කැලේ විශ්වවිද්‍යාලය මගේ වැඩ ඉස්සරහින් බෝගහ තියලා පිළිමේ තියෙනවා. පන්සලේ තියෙනවා. තියලා බුදුහාමුදුරන්ගේ රූප ඉස්සරහ තියලා පිටිපස්සේ ඔක්කොම වැඩ ටික යනවා. මම ඔයා දැන් අද උදාහරණ මේ ප්‍රෝග්‍රෑම් එකේදී මම ලස්සන කතාවක් කියලා ෆෝම් කරලා යනවා. මම කියන්නේ නැහැ. මේ කතා කරන මිනිහගේ ඇත්ත චරිතය බලන්න ඕනේ. දැන් අර දියුණු රටවල එහෙමයි. නිසා මිනිස්සු බොරු කරන්න බයයි. විශේෂයෙන් උගත්තේ සහ සාමාන්‍යයෙන් විශ්වවිද්‍යාල උපාධි නැති උනත් බොහොම මහත්මා ගුණයෙන් ඒ හිඟන මිනිහගේ තියෙන ග්‍රේඩ්නස් එකක්. හිඟන මිනිසයාට මහාචාර්යවරයා කතා කරන්නේ සර් කියලා. එයත් එකට ඉඳගෙන තේ එකක් බොනවා. අපේ සමාජවලත් එහෙම අපි වෙන් කරන්නේ නැහැ. හරි. එතකොට දැන් මේ අර ඒ රටවල් හොඳයි මේ රටයි නරකයි කියන පුහු මානසිකත්වයක් මේ හැදිලා තියෙනවා එකක්. ඒ රටවලුත් එහෙමයි. කණ්ඩ නැතුව මිනිස්සු ඉන්නවා දවස් ගණන්. මහලු මිනිස්සු ගෙවල් වල දාලා යනවා දෙමෝපියෝ. බොණ්ඩ වතුර එක සල්ලි දීලා ගන්න ඕනේ. ජොබ් දෙන්නේ නැතුව මිනිස්සු පාරේ හාමතේ වැටිලා ඉන්නවා. 2015 හාවර්ඩ් විශ්වවිද්‍යාලේ මගේ පේපර් ප්‍රසන්ට් කරේ කොන්වොකේෂන් එක කරලා ඉස්සරහට බැරක් ඔබාමා වගේ එතකොට හිටියෝ හිඟන්නෝ ඇවිල්ලා විශ්වවිද්‍යාල ලෝකේ හොඳම විශ්වවිද්‍යාල කියන්නේ හාවර්ඩ් නේ ඉස්සෙල්ලා ස්ට්‍රයික් කරනවා අපිට මේ මෙහෙමයි කියලා. මේ කොහෙත් එහෙමයි. මේ ලංකාව විතරක් හෙන ගහලා නැහැ මේකට. හැබැයි ලංකාවේ මිනිස්සු බලාපොරොත්තු වෙනවා සෑම දෙයක්ම තව කෙනෙක් මගේ දේ කළ යුතුයි කියලා. ඇයි මගේ කොන්ද කැඩිලාද තියෙන්නේ? ඇයි මට බැයිද එළියට බහලා වැඩ කරන්න? දාඩි දැන් තරුණයෝ හිතන් ඉන්නේ ෆෝන් එක ගත්තා ඇඳට ගියා chat කර ඉන්නව බන ඉන්නව කාට හරි සෝෂල් මීඩියා වලට. කොන්ද කඩලා නෙමෙයිද ඔය? ඒක තමයි මං කියන්නේ. මේ කඩන්නේ මොකෙන්ද කඩන්නේ? අධ්‍යාපනය මම ගුරුවරයෙක්. ඔව් මම හරි කැමති මං ගැන කතා කරන්න. මං කියන්නේ මං ඔයාට බනින්නෙත් නෑ මෙතුමට බනින්නෙත් නෑ.
මම ගෙදරින් බොරු කරනවා නම් අම්මා තාත්තා බොරු කරනවා නම් අර මෙතුමා කිව්වා වගේ බොරු මේ දරුවට නිදහසේ හැසිරෙන්න දෙන්නේ නැහැ. පාසල් අධ්‍යාපන ක්‍රමයේ ඉඳලා. දැන් ගුරුවරයාට ගුරු මුනිවරයානේ ගුරු දෙවිවරයානේ කිව්වේ අපි නේද? දැන් ගුරුවරයා කියන්නේ නේ ගුරුවරයා බය නැහැ කියන අතින් පයින්නේ කවුරු හරි කිව්වොත් මැරෙයි. එහෙනම් එයා කියන අදහස හරි ඍජුයි. මේ රටේ ගුරු වෘත්තිය විනාශ කරා දේශපාලකයෝ. සෞඛ්‍ය වෘත්තියත් විනාශ කරා. විනාශ කරාට පස්සේ මොකද වුනේ? අද මෙතුමා එක හරි ලස්සනට පැහැදිලි කරමින් ආවා. ඉස්පිරිතාලවල කොවිඩ් හොස්පිටල් ICU එකේ නර්ස්නේ දන්නේ මේ ලෙඩට ට්‍රීට් කරන විදිය. නර්ස්නේ දන්නේ. නර්ස් තමයි ඇත්ත තත්ත්වේ. ડોක්ටර්ත් ඉන්නවා නර්ස් තමයි රෙස්පොන්සිබල්. දැන් නර්ස්ගෙන් අහලානේ මම ඩිසිෂන් එකක් ගන්න. දැන් මෙතෙන්ට තව පේෂන්ට් කෙනෙක් දාන්න ඇදක් දාන්න පුළුවන්ද? ඔතන නර්ස්ලා වැඩිපුර ඉන්නවන ගන්න. ඒව මොකුත් අහන්න නැතුව හොස්පිටල් එකේ මේට්‍රන් කියනවා ඔකට නිකන් ඉන්නවල එළියට යන්න කියලා. එතන ගිහින් බලපුවාම ඔබතුමා එකඟ වෙයි ගිහින් බලන්න අලුත් නර්ස්ලා අලුත් ડોක්ටර්ස්ලා මේ ක්‍රයිසිස් එකත් එක්ක දැම්මටක් ගාලා. අර යුද්ධයේදී අලුත් සෝල්ජර්ස් දැම්මා වගේ. ඔබ වගේ අලුත් අවුරුදු 22 23 තරුණ නර්ස්ලා ගොඩක්කට සයිකියාට්‍රික් ડોක්ටර්ස්ලා නිසින් ට්‍රේනියක් නැතුව දැම්මේ මේකත් එක්ක. සමහරු බෙල්ල වල දාගන්න යනවා. කෑහූ කියනවා. ඇයි ඒ? ICU එකට එන එක්කෙනෙක් ගොඩක් අය මැරෙනවා. හොඳ නර්ස්ලා ඒකේ ඉන්න ඕනේ. ડોක්ටර්ස්ලාත් බය වෙනවා. ડોක්ටර්ස්ලා ට්‍රේන් කරන්නේ සමහරට නර්ස්. ඒ මොකුත් අහන්න නැතුව උඩ ඉන්න මේට්‍රන් අර ප්‍රාදේශ සභාවේ മന്ത്രി වගේ පාදඩ කරන වෙලා වෘත්තිකයන්ගෙන් ඩිසිෂන් එක ගන්නෙ නැතුව ඇගේ හයියට හොරකමේ හයියට කියනවා මේ කරන්න කියලා. අපේ පළවෙනි කොවිඩ් සීසන් එක ජනාධිපතිවරණයෙන් පස්සේ හොඳට පාලනය කරා. ඒක නිසා ලෝක සෞඛ්‍ය සංවිධානයෙනුත් අපේ සෞඛ්‍ය ලේකම්ට එන්න කිව්වා. ඒතර එංගලන්තේ ඇමරිකාවේ හිටපු මෙහෙ මිනිස්සුත් මෙහාට එන්න බලාගෙන හිටියේ. එංගලන්තේ මගේ ගුරුවරයෙක් මහාචාර්ය විමල් දිසානායක කිව්වා ඔහෙ හොඳට වෙනවනේ අපිත් එන්න හිතන් ඉන්නවා. සමාවෙන ඇමරිකාවේ හවායි වල ඉන්නේ. එංගලන්තේ මහරජිනගේ බෞද්ධ උපදේශක මගේ ගුරුවරයෙක් ආචාර්ය සුනිල් කාර්යකරවන කැලණි විශ්වවිද්‍යාලයේ වාග් විද්‍යාංශ හිටපු එක්කෙනෙක් කෝනෙල් වල PhD කරලා එයාත් කිව්වා එහා අවුරුදු 15ක්ද කොහෙද 19ක්ද එංගලන්තේ දාලා එනවා මෙහෙ. මුළු ලෝකෙම බලන් හිටියා ලංකාව හැන්ඩල් කරපු හැටි. කොහොමද හැන්ඩල් කරේ? සෞඛ්‍යාංශවල නීතිපිසු උපදෙස් අරගෙන දේශපාලනය ඇඟිලි ගහන්න නැතුව ලස්සනට කරා. මහමැතිවරණේ දිනුවට පස්සේ මොකද කරේ? ඉස්කෝලේ වෙන්නෙත් ඔය වැඩේ. විෂය දාන්න ගුරුවරයා අයින් කරනවා. හොස්පිටල් එකේ වෙන්නෙත් ඔය වැඩේ. ඔෆිස් එකෙත් වෙන්නේ ජනමාධ්‍යෙත් වෙන්නෙත් ඔය වැඩේ. ජනමාධ්‍ය එක මීඩියා එකකින් දාන දවසකට මෙට්‍රික් ටෝන් 1000ක් හොයාගත්තා කියලා. 10000ක් නේ. එතකොට මේක එක ගොනෙක් හිටියේ නැද්ද ජනමාධ්‍යයක? යකෝ මේ රටේ ගොන්නොද ඉන්නේ? මේක දැන් තේරෙන්නේ නැද්ද මෙහිම දාපුවම මේක අපි කොහෙන්ද මේ නිවුස් සෝස් එක ගත්තේ? දැන් මෙහෙම කිව්වම ඉතින් ඒක දවස් 3-4ක් දානවා මීඩියා එකේ රේඩියෝ එකේ හුල්ල බලනවා. ඊට පස්සේ ඒකම බලගෙන තව මීඩියා channel එකක් වෙන එකක් ඒ වගේ එකක් කරනවා. එතකොට කවුද හොරු? එතකොට මේ රටේ ඉන්නේ ගොන්නු කියලා හිතන්නේ දේශපාලකයෝ විතරක් නෙවෙයි ජනමාධ්‍ය හිතන්නේත් මේ රටේ ඉන්නේ මෝඩයෝ කියලා. ඒක ගුරුවරු මහාචාර්යවරු විතරක් නෙවෙයි. ඒ සාමාන්‍ය මිනිහා මෝඩයා. ඇත්තටම මෝඩයි මේ රටේ මිනිස්සු. දූෂිත දේශපාලකයා හෝ දූෂිත එකෙක් මෙච්චර වෙලාවක අපි පඩියක් ගන්න නිසා ක්‍රෙඩිට් කාඩ් එකකින් හරි කකා බිබී ඉන්නවා. මේ රටේ බහුතර මිනිස්සු මේ මහත්තයා ඔබ එකඟ වෙයි. වේලක් කන්න සල්ලි නැහැ. ඒක හිරි වැටෙනවා. ඇයි දෙයියනේ මේ රටේ පාලකයන්ට තේරෙන්නේ නැද්ද මේ මිනිස්සු විඳින දුක? ඇන්ජලා මාකල් ජර්මනි ජනාධිපති ඇමරිකාවේ ඉන්නකොට තමයි ජර්මනිය කඩාගෙන යන අවුරුදු 30කට පස්සේ. රයිට්? ඒ මිනිස්සු ඇවිල්ලා නිකන් ෆෝම් වෙන්න ඊළඟ මැතිවරණ දිනන්න හාමුදුරුවන්ගේ ඡන්දය අරගෙන රජ වෙන්න එහෙම කතා කරන්නේ නැහැ ෆෝම් වෙන්න. ඇත්ත කතා කරනවා. අන්න එහෙම ගුරුවරු සෙට් එකක් හිටියා පලින්. ඒ ගුරුවරුන්ට බයයි රටේ ජනාධිපති. එහෙම හාමුදුරුවෝ සෙට් එකක් හිටියා මේ රටේ. ඒ මිනිස්සු කතා කරන්නේ කරලා. ඇයි කතා කරලා ගිහින් පිටිපස්සෙන් ගිහින් බැලුවා ඒ විදිහම මේ මිනිහා ජීවත් වෙන්නේ. ඉන්දියාවේ ඉන්නවා එහෙම ගුරුවරු. යුරෝපේ ඉන්නවා එහෙම ගුරුවරු. මෙහෙ නැද්ද? මෙහෙත් ඉන්නවද දන්නේ නැහැ හොයලා බලන්න. ඇයි එහෙම වෙන්නේ? මොකද ඒ ඔක්කොම ගුරුවරයයි වෛද්‍යවරුයි මේ ඔක්කොම ලොකු මේකක් ඇවිල්ලා තියෙන හොර ටක්කඩිය ඇත්තටම හොයලා බලන්න මම දැනගෙන කතා කරන්නේ සියල්ල. ඕන කෙනෙක් මං CID ගේ ඕන තැනකට අරයන්ද. මං ආරක්ෂක අමාත්‍යාංශෙත් මං උගන්වනවා සමහර අයට ත්‍රිවිධ හමුදාවට පොලිසියට.
මේ රටේ මොන ජනාධිපති මොන අගමැති කැබිනට් මොන මහාචාර්ය හිටියත් මේ රටේ සියල්ල පසුරුවන්නේ තක්කඩි පිරිසක්. කැබිනට් ඇමැතිතුමාගේ ඩිසිෂන් එක ගන්නේ යා. ඒකට හේතුව මේ රටේ ඡන්දයකට එක ඡන්දයකට කීයද කෝටි 700ක් යනවා. දැන් හිතමු මං ඡන්දෙට ගියා කියලා මට විශාල මුදලක් ඕනේ. දෙන්න එනවා කට්ටිය. දෙන්නේ කවුද මාෆියාකාරෝ? සීනි හොරු ටික, හාල් හොරු ටික, ගංජා හොරු ටික ඔක්කොම ඉන්නවා මගේ ළඟ. ඒගොල්ලෝ මා පුටුවේ ගිහිල්ලා තිබ්බහම උන්ට ඕන විදිහට තමයි ගෝඨාභය රාජපක්ෂ නෙවෙයි, මහින්ද රාජපක්ෂ නෙවෙයි, මනෝජ් ජිනදාස ජනාධිපති උනත් වෙන්නේ. ඒක හුස්ම වගේ. ආශ්වාසය ගත්තොත් පාශ්වාසය හරින්න වෙනවා. ඒකෙන් මිදෙන්න බෑ. බැසිල් රාජපක්ෂ නෙවෙයි කවුරු ආවත්. හොඳයි මේ උදේ මහත්මයා දැන් මෙතුමා කියන කාරණාවත් එක්කම අපි තවත් කතාවක් මේ කාරණාවක් ඉස්මතු කරන්න ඕනි කියලා කල්පනා කරා. COVID-19ත් එක්ක අපි ඉස්සරහට ජීවත් වෙන්න බොහෝ දුරට නව සාමාන්‍යකරණය තුළමනේ අපිට COVID වලින් ගැලවීමක් නැති වෙයි තව සෑහෙන කාලයක් යනකල්. මේ වගේ වාතාවරණයක් තුළ රාජ්‍ය පෞද්ගලික ආයතනවල වැඩ කරන අයගේ ආයතන ප්‍රධානීන්ගේ වගකීම් යුතුයකම් මොන වගේද වෙනස් වෙන්න ඕනි? කලිනුත් ඔවුන්ට යුතුයකම් වගකීම් තිබ්බා. හැබැයි දැන් මේ අලුත් ක්‍රමය යටතේ කොහොමද ඔවුන් Tamanගේ යුතුයකම් වගකීම් වෙනස් කරමින් ඉටු කරන්න ඕනේ? වඩා පරදායි සේවාවක් වෙනුවෙන්. දුලාසි මිනිස්සු අලුත් වෙන්නේ. ඇයි ඔබ එහෙම කියන්නේ? සිලබස් එක අලුත් වෙන්නේ නැහනේ. උගන්වන දේවල් අලුත් වෙන්නේ නැහනේ. ඔය නව සාමාන්‍යකරණය කියන්නේ වෙනම එක කොහොමද කියන්නේ? වෙන බ්‍රෑන්ඩ් එකක්. වෙන ට්‍රේඩ් මාක් එකක්. ඔය තමයි ඊළඟ ඊරායකට ගිහිල්ලා මේ ලෝක වෙළඳාම වෙන ලේයර් එකකට ස්තරයකට ගේන්න අපිට පොණ කිරි. මම මෙහෙම කියන්නම්කෝ. යුතුයකම කියන එක සහ අපේ වගකීම කියන එකට මාතෘකාව සුද්ධ අපිට දීලා ගිය වචනය ඩියුටි කියලා. අපි උට ඉස්සෙල්ලා තුබුතුමියත් එක්කම කොහෙද රු කතා කරලා දෙනවා. ඩියුටි කියන එකේ අපි හව ඩියුටි කියන මොකද රාජකාරිය. මගේ ඩියුටි එක 4:00ට ඉවරයි. ඒ ඉවර වෙන්නේ රාජකාරිය කියන ඩියුටි එක. ඩියුටි කියන එක තව තේරුමක් තියෙනවා. සුද්ධ එක අපිට දීලා ගියේ නැහැ. ඩියුටි කියන අනිත් තේරුම තමයි යුතුයකම්. 4:00ට ඩියුටි ඔෆ්. ඒ රාජකාරී ඩියුටි එක. හැබැයි යුතුයකම ඩියුටි එක ඔෆ් වෙන්නේ නැහැ. ඒක මැරෙනකන් තියෙනවා. එතකොට අපිට හෝඩිය පන්තියේ ඉඳන් දුලාසි උගන්වන්නේ රාජකාරිය කියන ඩියුටි එකද යුතුයකම කියන ඩියුටි එකද? උදේ මහත්මයා කෙනෙකුට කියන්න පුළුවන්නේ 8:00 ඉඳලා 4:00 වෙනුවෙන් රාජකාරී කරන්නේ අපි වෙනුවෙන්. ඒ වෙනුවෙන් අපිට වේතනයක් හම්බ වෙනවා. ඔව්. හැබැයි යුතුයකම් වගකීම් ඊළඟ එක මම කියන්නම්කෝ. අපිට ඇකවුන්ටන්සි වලට උගන්වනවා වත්කම් සමාන වගකීම් කියලා සමීකරණයක්. assets equal liabilities කියලා. මේ මැද එකක්. මං කියන්නේ උඩ මේක. ඒකයි මම ගොල්ලෝ සමාජිද්දත්ව කතා කරන්න ඕන කියලා. වත්කම් සමාන වගකීම් assets equal liabilities. මං කියන්නේ මේ මැද එකක්. මම මේක පොඩ්ඩක් උඩට ගන්නවා. සමාජ විද්‍යාත්මකව. වත්කම් කියන්නේ මට අයිති දේවල්. සමාන වගකීම්. මට අයිති දේවල් වලට මම තනි වචනයක් ඉල්ලනවා. මට අයිති දේවල් කියන්නේ මගේ අයිතිවාසිකම්. සමාන වගකීම්. එහෙනම් මම මෙන්න මේක මෙතනට ගේනවා. වත්කම් සමාන වගකීම් නෙමෙයි අයිතිවාසිකම් සමාන වගකීම්. අපිට පුංචි කාලේ ඉඳන් තමන්ගේ අයිතීන් වෙනුවෙන් කතා කරන්න පුරුදු කරනවා. අයිතිවාසිකම් සමාන වගකීම් rights equal liabilities මිතක් assets equal liabilities නෙමෙයි. මේ හැම asset එකක්ම මගේ right එකක්. හැබැයි මේ හැම right එකකටම මට responsibility එකක් තියෙනවා. අයිතිවාසිකම් සමාන වගකීම්. එතකොට අපිට උගන්වන්නේ අපි ඉගෙන ගන්නේ අයිතිවාසිකම් රැක ගන්නද වගකීම් ඉෂ්ට කරන්නද? පුංචි කාලේ ඉඳන් අපිට ඉගෙනන්නේ මොනවද? හොඳට ඉගෙනගෙන ලොකු මිනිහෙක් වෙන්න. මට හොඳටම මතකයි මුල් කාලේ තිබ්බ හොඳට ඉගෙනගෙන හොඳ මිනිහෙක් වෙන්න කියලා. දැන් ඒක සරල කරලා තියෙන ලොක්ෙක් වෙන්න. රයිම් වල තියෙන ලොක්ෙක් වෙන්න ඉගෙන ගන්න. දැන් මොකටද ඉගෙන ගන්නේ? ලොක්ෙක් වෙන්න. ඒක ලොක්ක වෙනවා කියන්නේ තව එක්කෙනෙක් පාගනවා කියන එකනේ. ඒ පෑගීම ඇතුලේ මේ අධ්‍යාපනයේ විසින් හදන්නේ වහලෙක් සහ වහල් හිමියෙක් නෙමෙයිද? මේ අධ්‍යාපනයේ විසින් කරලා තියෙන්නේ අපේ මේ බෙල්ලේ තිබ්බ දන් වැලක්. ලොකු දන් වැලක්. ඒක ගලවලා ටයි එකක් දාලා.
මේ අධ්‍යාපනය විසින් වහලට වහලව අඳුනා ගන්න බැරි තරමට මෙයාම මේ හමකින් පෙරවලා අපි හැමෝම අද මොකද්ද කරන්නේ? වක්කීම් සහ යුතුයකම් වල ඔබ කියන අවසාමාන්‍ය කරනකට එන්න කියලා. මීට දවස් කිහිපයකට ඉස්සෙල්ලා මම දන්න දුවෙක් යනවා කන්සියුමර් ඇෆෙයාර්ස් කියන ආයතනෙට. ඒක තියෙන්නේ විදේශ වාණිජ්‍ය යුක්ති කාර්යාංශය යටතේ. ඒක තියෙන්නේ සෙන්ට්‍රල් බැංකුවේ මහ බැංකුවේ ඉස්සර අපි දෙන ආකාශ කඩේ කියලා. සෙලියුම්කේ ගොඩනැගිල්ල. යන්නේ මොකටද? ඒ දරුවා ලංකාවේ ගත්තු තමන්ගේ ඉහළ අධ්‍යාපනික සුදුසුකම සහතික පත්‍රයක් ඒක එතනින් සහතික කරන්න ඕනේ එයාගේ පිටරට වැඩ කටයුතු වලට යන්න. එතකොට මේ ආයතනයට යනවා මේ දරුවා කිලෝමීටර 60ක් විතර ගෙවාගෙන ඇවිල්ලා දියණියක් තමන්ගේ අම්මත් එක්ක මේ ආයතනයට. දැන් ඔබ ඔයගේ නවසාමාන්‍ය කරන කතාව කියන තාක්ෂණයත් එක්ක යන්න කියනෝනේ ඔන්ලයින් තියනවා කියනෝනේ පඩි දෙනවා ඒගොල්ලෝ ගෙවල් ඉඳන් වැඩ කියනෝනේ පිස්සුද? ගන්නවා කෝල් එකට ආන්සර් කරන්නේ නැහැ මේ ආයතනේ. වෙබ් එකට ගියන් පස්සේ නම්බර් එකක් පෙන්නනවා ඒකට ගන්න කියනවා. ගන්නවා රින්ග්ස් යනවා. ආන්සර් කරන්නේ නැහැ. රෑ නෙමෙයි පහෙන් පස්සේ නෙමෙයි හතරමාරෙන් පස්සේ නෙමෙයි සැටර්ඩේ සන්ඩේස් නෙමෙයි. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? කොහොම මේ වෙබ් එක සිස්ටම් තියෙනවා. ඔබතුමී කියන සිස්ටම් නැහැ කියලා සිස්ටම් වෙබ් හදලා තියෙන්නේ. කෝටි ගණන් වියදම් කරලා හදලා තියෙන්නේ. කම්පියුටර්ස් කෝටි ගණන් වියදම් කරලා දාලා තියෙන්නේ. නෙට්වර්ක්ස් තියෙනවා. කවුද කියන්නේ සිස්ටම් නැහැ කියලා? මේකේ සිස්ටම් උතුරන්න තියෙනවා. බෝක්කුල හිර වෙන තරම් ගම් වතුරක් ආවොත් සිස්ටම් තියෙනවා මේකේ. හැබැයි මේ දරුවට සිද්ධ වෙනවා එතනට එන්න. වෙබ් එක ආන්සර් කරන්නේ නැහැ. ෆෝන් එක ආන්සර් කරන්නේ නැහැ. එතනට ආවෙන් පස්සේ එතන සිකියුරිටි එකෙන් කියනවා පොලිමේ ඉන්න තුණ්ඩුවක් දෙනවා කියලා. මෙතන ඉන්නවා මේ දැන් දවස් 3කට ඉස්සෙල්ලා. මෙතන ඉන්නවා 300ක් සෙනග. 300ක් සෙනග ඉන්නවා. මැනි මාකට් එක නෙමෙයි. කාඩ බිස්නස් කාරෝ නෙමෙයි. ඉගෙන ගත්තු නාට්‍ය හාමිලා නෙමෙයි මේ. මෙතන රස්සාව කරන්නේ හොද්දටම ඉගෙන ගත්තු අය ලංකාවේ. 300ක් විතර සෙනග ඔබ විශ්වාස කරනද පැය 4ක් ඉන්න පොලිමේ. පට්ට අවුවේ මහ බැංකුවේ ඉස්සරහා සෙලින්කෝ ගොඩනැගිලි ඉස්සරහා මහා දවල් පට්ට අවුවේ ඉන්නෝ දැන් කොවිඩ් නේ. කෝකෝේ නවසාමාන්‍ය කරන්නේ. කොයි සෞඛ්‍ය ආරක්ෂිත දේවල්. කොයි PHI මහත්තුරු. ඔක්කොම අයින් කරන්නකෝ මේ ආයතනය වැඩන්නේ. එන කට්ටිය මෙච්චරයි කියලා දන්නවනම් ඒක ගෙස් කරගන්න පුළුවන් බයි එක්ස්පීරියන්ස් තියෙනවනේ. එන කට්ටිය ඩිවයිඩ් කරන්න පුළුවන්. ඒගොල්ලන්ට වෙලාවන් දෙන්න පුළුවන්. වෙබ් එක හරහා ඒගොල්ලන්ගේ දින සහ කාල වෙන් කරන්න පුළුවන්. ඒ මුකුත් නෑ ආවා කියමුකෝ. ආවෙන් පස්සේ පැය 4ක් පොලිමේ ඉන්නකොට එක දිගට 300කට වැඩි පිරිසක් අඩු ගානේ පුටුවක් තියන්න උගන්වන්න ඕනේ මොන ඩිග්‍රියකින්ද? මේ රජයේ මේ ආයතනයේ ප්‍රධානියට පුටුවක් තියන්න උගන්වන්න ඕනේ මොන ඩිග්‍රියකින්ද? මේක මම කියනවා. හමුදාවේ සොල්දාදු සංවිධානය කරලා වැක්සින් එක ගහනවා. ඒ මිනිස්සු පැයක් හිටියොත් පැය වාඩිලා පුටුවක් තියලා තියෙනවා. මේ සොල්දාදුව කීය පාස් වෙච්ච කෙනෙක් කියලාද අපි කියන්නේ? 8 පාස් වුණා කියලා කියන්නේ. හැබැයි මේ 8 පාස් වෙච්ච සොල්දාදුව කරන වැඩේ මේ ආයතනයේ ප්‍රධානියට කරන්න බැරියයි. මේ ඇවිල්ලා තියෙන වැක්සින් එකක් ගන්න. මේකෙන් බේරෙන්න. මම දන්නේ නැහැ වැක්සින් එකෙන් ඕක වෙනවද නැද්ද කියලා. හැබැයි මේ මිනිස්සු ඇවිල්ලා තියෙන බලාපොරොත්තුවක් එක්ක. ඒ මිනිස්සයා මේකිනෝට ඩිස්ටන්ස් තියාගන්නලු. තියාගන්න විදියක් නැහැ. හැබැයි දිය යුතු වෙන වැක්සින්ස් දෙනවා. විහාරාමාදේවි වැක්සින් එක දෙනවා. මම මේ නම්බර් 1 ලිස්ට් ආමි කියලා කියන්නේ නෝ නෙමෙයි. හැබැයි හමුදාවෙන් ඒ කරන වැඩේ පිළිවෙලට කරනවා. ඒකම මොනරාගල සෙවණගල ප්‍රාදේශීය ලේකම් කොට්ටාස කාර්යාලයක ඒ ගමයා එනවා පැයකමාරක් යන්නේ වැක්සින් එක ගහලා ඉවරයි. එහෙම වැඩ කරන නිලධාරීන් උපාධිධාරීන් රාජ්‍ය සේවකයෝ පෞද්ගලික අංශයේ සේවකයෝ ඉන්නවා. ඒ ගැන නොකිය මේක කියන එක වැරදි. එයාට අපි අතිශය ගරු කරන්න ඕනේ, වඳින්න ඕනේ. ඒකම මේකත් කියන්න ඕනේ. අර ළමයා ඉන්නවා තමන්ගේ අම්මත් එක්ක පැය 4ක් මහා අවුවේ. ඉන්නකොට වහිනවා. වහිනකොට ඒගොල්ලන්ව ලොබි එක ඇතුළට ගන්නවා. දැන් අර 300ම ගන්න ඕනේ. දැන් කොහොමද කොවිඩ්? දැන් මේ පිටරටට යන්න අපේ රටේ පිටරටෙන් ඩොලර් ගේන්න හදන දරුවෙක් මේ. ලක්ෂ ගාණක් වේදම් කරලා ගත්තු සහතිකේ ඉගෙනගෙන සීල් එක ගහ ගන්න හදන්නේ. අපිට ඩොලර් නැහැලු.
අපිට මෙතන මාර ප්‍රශ්නයක්ලු මේක බෝවෙලු. දැන් මෙතන ඉන්න ප්‍රධානියෝ. සිස්ටම් මොනවද එතන අඩු කියන්නකෝ මට. මොනවද එතන අඩු? සෙකියුරිටි එක තමයි ඔක්කොම තීරණය කරන්නේ. ඔබ දන්නවද ගොඩාක් දැන් රජයේ ආයතනවල දෙනවනේ හවල් දවසට එන්න කියලා මේ තුණ්ඩුවක් දෙනවා වගේ ඩේට් එකක්. ඒකත් දැන් වෙනම මාෆියාවක් වෙලා තින්නේ. තේරුණාද? ඒක දැන අඳුරගත්තු සමහර රජයේ ආයතනක දැන් නතර කරලා තියෙනවා. හැබැයි නතර කරලා වෙන මොකුත් කරන්නේ රංචුවම එනකන් ඉන්න උදේ පාන්දර බෙදන්න. මොකටද අර කම්පියුටර් සිස්ටම් එකක් හැදුවේ? අර සොෆ්ට්වෙයාර්ස් දෙන්නේ මොකටද? දේශපාලකයන්ට බනින්න පුරුදු වෙච්ච අපි උදේ ඉඳන් හැන්දෙරකන් දේශපාලකයන්ට බනිනවා. මෙතුමා කියනවා වගේ මම මොකද්ද කරන්නේ? මම යුතුයකම් සහ වගකීම් මම කොහොමද කරන්නේ? මගේ අයිතිවාසිකම් වලින් කතා කරනවා. මම කතා කරන්න ඕන. අනිවාර්යෙන් ඒකේ අයිතියක් තියෙනවා. හැබැයි ඒ වගේ මගේ අයිතිවාසිකමට සමානයි මගේ යුතුයකම. මගේ යුතුයකම වෙනුවෙන් මම මොනවද කරන්නේ? මගේ වගකීම වෙනුවෙන් මම මොනවද කරන්නේ? එහෙම වැඩ පිළිවෙල නැත්තනට අපි පත් වෙලා තියෙන තැනයි මම මනෝජ් මහත්තයා ඔබතුමා අපි මේක කතා කරන මේ හතර වටේට වෙඩි තියලා වැඩක් නැහැ. අහිංසක මිනිස්සු අහිංසක සත්තු වගේ මිනිස්සු මැරෙන්නේ. මේකේ මූලික තැනම කොහොමද? මෙච්චර උසස් නම් මේ මිනිහා අනිත් සත්තුන්ට වඩා කැලෙන් එළියට ආවනම් පොළොට ලම්බකෝ ඇවිදිනවනම් සුසුම්නාවක් තියෙනවනම් අනුමස්තිෂ්කයක් තියෙනවනම් කියන්නකො පූසෙක් කරනවද මේ තරම් අපරාධ වැඩ කියලා? මිනිහෙක් තරම් පරිසරයට පූසෙක් කරන වැරද්දක් කියන්නේ. අපි කියනවා මාර මිනිස්සු කියලා. අපි මේ පරිසරය රකින්න කියන පූසෝ සමිච්ස් තියන්නේ බල්ලෝ මීහරක් අලි පරිසරය රකින්න සමිච්ස් තියන්නේ. හරිද? මේ පරිසරය රකින්න කතා කරන තැනක් තියෙන ප්ලාස්ටික් වතුර බෝතලයක්. මෙතුමා කියනෝනේ අපිට හිටිය උපදෙස් දීපු ගුරුවරු ගෙදරත් ඒ මිනිස්සු එහෙම හිටියා කියලා. මගේ කොහෙන්ද ඒක නැති උනේ? අපි එතනයි කතා කරන්න ඕන කාලාත්‍රේ. ඒ කාලාත්‍රයට ගෙනියන ලොකු වැඩසටහන් මාලාවක්. මං කියන එක සංගායනාවක්. මම කිව්වොත් මෙතන තියෙන අවුල මේකයි කියලා මම විතර තනියෙන් කිව්වොත් කියනවා මේ උදේදේව මුල්ල අධ්‍යාපනයට බයිනෝනේ. මං අධ්‍යාපනයට බයිනවා. දේන වලට බනින්නේ යහපත් කෙනෙක් ඉස්සරහට අයන්නක් ආවා. අයහපත් වුණා. දේන කියන එක ඉස්සරහට අයන්නක් ආවා. අධ්‍යයන වුණා. මම අයන්නට බනින්නේ. අපි මේක ගලවමු. ඉන්ද්‍රිය ගෝචර අධ්‍යාපනයක් හදමු. ඔබ දන්නවද? මේ වෙනකොට මේ ඔක්තෝබර් 1 වෙනිදාට අපි ලෝක ළමා දිනය වෙනුවෙන් මට සමාජ ඇම්මක් තියෙනවනේ. ඒ වගේ මගේ වෘත්තියක් තියෙනවනේ. මගේ ළඟට ගොඩාක් දරුවෝ අරන් දෙමව්පියෝ ඔන්ලයින් නරා මේ දවස්වල. ඒ ළමයින්ට මාර ප්‍රශ්න. අනේ කතා කරලා බැලුවම ඒ දරුවන්ට ප්‍රශ්න නැහැ. මේ දරුවන්ට තියෙන එකම ප්‍රශ්නේ මුලින් විදිහට ඉන්න බැරි එක. මේ පුංචි දරුවා වෙනම අම්මා කුස්සියට තනි වෙලා තාත්තා සාලේ තනි වෙලා දරුවා කාමරේ තනි වෙලා දොස්තර මහත්තයා වෙලා කියනවා කිරි දුන්නේ නැහැ බස ළඟටවත් යන්න එපා කියලා. දැන් අම්මට තවත් බයයි. දැන් මේ හැදෙන රොබෝ පැටවුන්ගේ පරමාර්ථය මොකක් වෙයිද තව අවුරුදු 10කින්? අපි දැන් ප්ලෑන් කරන්න ඕනේ මේ වෛරස් එකෙන් බේරෙන්නද? හොඳයි බේරුණෙන් පස්සේ කොහොමද ඉන්නේ කියලා හිතන්නද? බේරිලා ඉන්නේ කොහොමද කියලා අපි හිතන්නේ. දැන් අපි බේරෙන්න හිතනවා. මේ රටේ සෞඛ්‍ය අමාත්‍යාංශයක් තියෙනවා දුලාසි. physical health and mental health කියලා දෙකක් තියෙනවා. කායික සෞඛ්‍ය මානසික සෞඛ්‍ය. දැන් අවුරුදු දෙකක් තිස්සේ මේ සෞඛ්‍ය අමාත්‍යාංශය කතා කරන්නේ. මේ ෆෝන් එකට අපිට එනවනේ. එන හැම මැසේජ් එකක මොකක්ද තියෙන්නේ? කායික සෞඛ්‍ය. වැක්සින් එක මේ මේ කොවිඩ් වෛරස් එකෙන් බේරෙන්න. රයිට් බේරලා ඉතුරුන ටිකට මොකද වෙන්නේ? බිල් ගේට් කියනවා ලෝක ජනගහනය 90%කින් අඩු කරන්න ඕනේ කියලා සමිට් එකේ මතක තියාගන්න. රයිට්? අඩු කරන්න වෙයි කියලා. මේව මරු කතා. මේ සමිට් එකට ලංකාවෙන් ගියේ කවුද කියලා හොයන්න. ඔන්ලයින් සම්බන්ධුනේ කවුද කියලා හොයන්න. කවුරුත් නැහැ. හරිද? ඒතර මං කොහොමද දන්නේ? ඒකට සම්බන්ධද ලංකාවේ කෙනෙක්ගේ. ඔන්ලයින් නම සම්බන්ධ වෙච්ච. මේකේ ගත්ත සමහර තීරණ ඉන්ටර්නෙට් එකේ දානවා එකපාරටම ඔක්කොම අයින් කරනවා. ඇයි? තුර්කි වෛද්‍යවරු එක පිටේක බිල් ගේට්ස්ගෙන් ප්‍රශ්න කරනවා. හරිද?
අපි දැන් අවසාමාන්‍ය කරණයක් කරා යන්න එක වචනයක්. දැන් අපි ඕකමනේ කියන්නේ තාක්ෂණයත් එක්ක ඉදිරියට යන්න ඕනේ. යන්නකො බලන්න. හැම ගුරුවරයම, හැම වෛද්‍යවරයම, හැම හාමුදුරුවම, හැම පූජකතුමාම හැමෝම කියන්නේ තාක්ෂණයත් එක්ක ඉදිරියට යන්න ඕනේ. කොහොම අපේ වගකීම ගැන, අපේ යුතුයකම ගැන අපිට අපෙන් හිතන දේවල්. මේ මෑතක උත්සවයකට මම අමාත්‍යවරයෙක් එක්ක යනවා මටත් ඒ වැඩසටහනට එන්න කියලා. එතන තරුණ එන්ජිනියර් කෙනෙක් කතා පැවැත්තුවා. ඒ තරුණයා කියනවා මේ ඉස්සරහට ලෝකේ AI තියන්නේ. මම IT එන්ජිනියර් කෙනෙක් මගේ ෆීල්ඩ් එකක කියලා මේ දෙමව්පියන්ට තරුණයන්ට ලෙක්චර් එක දෙනවා. මමත් දැන් ඉස්සරහ වාඩිලා ඉන්නවා. AI වලින් තොර ලෝකයක් නැහැ කියලා. මට දැන් ඇත්තටම මේ තරුණ ඉංජිනේරුවා එයාට තේරෙන ඇත්තක් කියන්නේ. එයාට තේරෙන ඇත්තක්. කෑම වෙලාවේ මම ගෝ එක්ස්කියුස් මී මේ මට පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද කියලා. කතා කරමු. මම ගෝ AI artificial intelligence. AI ගැන ඔබ කිව්වනේ. ඔව්. මම ගෝ බුද්දිස්ට්ද කියලා. නෑ ආගම අදාළ කරගන්න එපා. මම ගෝ නෑ බුද්දිස්ට් කියලා ආගම නෙමෙයි. Buddhism කියන්නේ ආගමක් නෙමෙයි. It's not a religion. It's a philosophy. Yes, I am a Buddhist කියලා මම correct. මම ඔය බුදුහාමුදුරුවෝම කියපු දේවල් පිළිගන්නවද? Why not? Yes. මම පිළිගන්නවා කිව්වා. මම එහෙනම් මට කියන්න සිද්ධාර්ථ කුමාරයා බුදු උනේ artificial intelligence ඉඳද natural intelligence ඉඳද? මගේ දිහා බලන් ඉන්නවා. මම මට මෙහෙම කියන්නකෝ. සිද්ධාර්ථ කුමාරයා චන්නෑමතියත කන්තකාස්තය පිට නැගලා යනකොට පොත් කීයක් අරන් ගියාද? කැලේට වෙලා කියවන්න. දැන් මේක තේරුම් ගන්න. මගෝ මල්ලි ඔයාලා සෑහෙන මේ සමාජයට හයියක් දෙන්න ඉන්න කට්ටිය අපිට වඩා හරි තරුණයි. හැබැයි මල්ලි ඔයගොල්ලෝ කියන දේ උඩ හිතන්න. රයිට්? සිද්ධාර්ථ බුද්ධත්වයට පත් වුණාන් පස්සේ ඔයා කියනෝනේ ලෝකින ශ්‍රේෂ්ඨ පුද්ගලයා බවට පත් වුණ බුදුන් වහන්සේ කියලා. එහෙම කියනවා නම් මම ඔයාලට කියන්නේ සිද්ධාර්ථ බුදුනේ AI හින්දා නෙමෙයි. NI හින්දා. artificial intelligence හින්දා නෙමෙයි. natural intelligence හින්දා. මොකද තරහ වෙන්න එපා. thank you කියලා. හොඳයි. අපි සූදානම් වෙන්නේ කාලාත්‍රේ කතා බහ තුළින් විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරු අපි නැවතත් කතා කරනවා යුතුයකම සහ වගකීම් පිළිබඳව. විරාමයෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද මාතෘකාව යුතුයකම සහ වගකීම. කතිකාචාර්යතුමා අපේ සමාජයේ සමහරු ඉන්නවා කවුරු හරි කරලා දෙනකම්ම බලාගෙන ඉන්නවා. සැලකිය යුතු පිරිසක් ඉන්නවා. සමහරු කියන්නේ ඕනෑම කාර්යයක් ගැන කතා කරපුවාම ඒක කරන්න දේශපාලකයන් ඉන්නවා. නැත්තම් ඒක කරන්න නිලධාරීන් ඉන්නවා. ඒ වගේ අත්දැකීම් ඔබටත් ඇති. එහෙම අය නිසා මේ සමාජයට මොකද වෙන්නේ? එහෙම අය වෙනස් වෙන්න දැන් කාලේ හරි නේද? ඊටාම නිවැරදි. අතරම දැන් අපි පැහැදිලි කරේ අපි දෙපළම මේ සාකච්ඡාවෙන් අපිට තව කෙනෙක් කරනකල් ඉන්න බලන් ඉන්න කාලයක් නැහැ. ලෝකයේ මේ වගේ තත්ත්වයන් වීම ස්වභාවිකයි. මේක ගැන පුදුමයක් වෙලා ආඩපාලිතයලා අනිත් අයට රජුට බැනලා හරි රටට බැනලා හරි ගෙදරට බැනලා හරියන්නේ නැහැ. මෙහෙම ඒවා වෙන්නේ දැන් තවම හරිය දහසක් නැහැනේ කවුද මේ හැදුවේ කියලා. හැදුවමත් කියමුකෝ ඒත් හැදුවෙත් ඉතින් ස්වභාවික මිනිහෙක් නේ හැදුවේ. ඉතින් ඒකටත් කාරණා ඉදිලා තියෙනවා. ඉතින් ඊට වඩා වැදගත් දැන් මෙතුමාත් මතු කරපු නිසා ඒකට මම අන්තිමට එනවා මම දන්නේ මේ අවසාන වටේද කියලා. අපි මොකද්ද කළ යුත්තේ කියන කාරණේ ඊටාම වැදගත්. බුදුහාමුදුරුවන්ගේ දේවල් මේ ආගමික අත්‍තරම ආගමක් නෙවෙයි. දැන් මම වඳින්නේ යම් පුද්ගලයෙකුට මට වෙන ගරු කරන්න විදිහක් මට තේරෙන්නේ නැති නිසා. නමුත් ඒක ගොඩක් සමීප වෙන්නේ natural physics ස්වභාවික භෞතික විද්‍යාවට. ඒක නිසා තමයි ජර්මනි අර වර්න් හයිසන්බර්ග් ඉර්වින් ශ්‍රෝඩින්ගර් වගේ භෞතික විද්‍යාඥයෝ මේක ගණිතය සහ මැත්ස් එක්ක රිසර්ච් කරනකොට මේම දේවල්ම හොයා ගන්නවා.
පස්සේ ඒක වර්න හයිසන්බර්ග් බුදුදහමේ න්‍යායික දේවල් කියවලත් සමහර ඒවා තියෙනවා. ඇල්බර්ට් අයින්ස්ටයින්ට එනකොට ඇල්බර්ට් අයින්ස්ටයින් ඒක නිසා තමයි පැහැදිලිව කිව්වේ යම් ආකාරයකින් න්‍යායික භෞතික විද්‍යාවට තියොරිටිකල් ෆිසික්ස් වලට අද කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ කතා කරන ටොඩ් ගැරි වගේ අය සමීප වෙන්නේ ආගමක් විදිහට බුදුහාමුදුරුවෝ කිසිම තැනක ආගමක් ගැන නෙවෙයි කතා කරලා තියෙන්නේ. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ කිව්වේ ලෝක සමිද්ද සූත්‍රය කියලා හරි ලස්සන සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයට එන්න කලින් මම කියන්න ඔබ අහව මොකක්ද අපි කළ යුතු දේ කියන කාරණය. කළ යුත්තේ මම හෝමෝ සේපියන් සතානේ. මට බුද්ධියකුත් තියෙනවානේ. මට මේ මුළු ලෝකයේම ප්‍රපංච වෙනවා. ඒ කියන්නේ මට මේ ලෝකෙම දැනෙනවා. ලෝකයේම දැනෙන සිරිසත්තුන්ට දැනෙනවා. නමුත් මම මිනිස්සෙක් නිසා බුද්ධියෙන් වැඩ කරන මිනිහෙක් නිසා මට අනිත් අයට වඩා ලෝකයේ ජීවීන් පිළිබඳව මට හිතන්න පුළුවන්. අර එක සූත්‍රයක තියෙනවා මේ බ්‍රාවරි කියලා බ්‍රාහ්මණෙක් අපි හිතමු විශ්වවිද්‍යාල මහාචාර්යවරගේ ගෝලෙක් හේමක තමයි ගෝලයා. ඇවිල්ලා අහනවා ලෝකයේ දැන් එංගලන්තයේ සියලුම විශ්වවිද්‍යාලවල බුද්දිස්ට් මෙඩිටේෂන් සෙන්ටර්ස් තියෙනවා. දැන් මේක අහන අය හිතයි මේ බණ කියනවා කියලා. එහෙම මං ගෙදරදී කියනකොට මගේ අක්කයි දරුවොත් ඒ ලොකු මාමා ඔය බණනේ කියන්නේ කියලා ඇහුවා. ඒක එහෙම තමයි අධ්‍යාපනයෙන් දීලා තියෙන්නේ. ජර්මනියේ ගහසක් ගලක් නෑ අර. ජර්මනියේ තරුණියෝ භාවනා කරනවා එංගලන්තේ, ඇමරිකාවේ, ජපානයේ, රුසියාවේ. තරුණ අය. ඒ කියන්නේ ඒ කට්ටිය දැන් ඔක්කොම විද්‍යාව තාක්ෂණ මෙතුමාගේ පාර කෘති ඔක්කොගෙම ගිහිල්ලා එයාලට තේරෙනවා ඒක ඩල්. තවත් මොනවද කරන්න තියෙනවා. ඒ නිසා මේ මා විසින් කළ යුතු දේ ගැන තමයි දැන් මේ ලෝකයේ ස්වභාවික தত্ত্ব මේ තව හොද්දට තේරෙන සරල භාෂාවෙන් කිය හොද්දට කෙලවෙන්න ඕනේ මට මම කොහෙද ඉන්නේ කියන එක තේරෙන්න. එහෙම නැත්තම් අම්මා කැම ටික හදලා දෙනවා බිරිඳ මේක කරනවා හස්බන්ඩ් මේක කරනවා දරු මේ හොද්දට නැවේ නැගලා යනවා. ටයිටැනික් නැව ගිහිල්ලා අයිස් කුට්ටිය හැදලා පෙරලන එක කට්ටිය දන්නේ නැහනේ. යට අයිස් කුට්ටියක් තිබ්බේ කියලා. අපිටත් ඒක තමයි වෙන්නේ. මේ ස්වභාවික මේ වෙන්නේ මේ හොඳ මේ අවස්ථාව ස්වර්ණමය අවස්ථාවක් දුලක්ෂී උදේ මහත්තයා. මිනිහෙකුට ලෝකේ තමන්ගේ ඇත්තටම මා විසින් කළ යුත්තේ මා හොඳටම සතුටු වෙන්න පුළුවන් මොහොතක් හදාගන්න ලෝකේට ස්වර්ණමය අවස්ථාවක් මෙවැනි දෑ. ජනාධිපතිට හෝ අගමැති ඒගොල්ලෝ වැරදි. ඒගොල්ලෝ වැරදි කියනකොට මමත් වැරදි වෙනවා. මොකද මමනේ පත් කරේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ දූෂිතව පාලකයෝ බිහි වෙන්නේ මගේ අතින්. අර බං සූත්‍රයට ඇවිල්ලා එන්නම් බ්‍රාවරි බ්‍රාහ්මණයාගේ ගෝලයා හේම කහනවා බුදුහාමුදුරන්ගේ අපිට මේ උගන්වන්නේ මේ තක්ෂිලාවේ ඉතිහාසය මෙහෙම වුණා. ඉච්ඡාසි පාලියෙන් කියන්නේ. ඉති භවිෂ්‍යති භව්‍ය. මෙහෙම අනාගතේ වෙන්න පුළුවන්. අපිත් උගන්වන්නේ එහෙමනේ ළමයිට. ඉතිහාසෙ මෙහෙමයි තියරි එක මෙහෙම කරන්න. මට මේම ඇති වෙලා. ස්වාමීනි මට කියන්න මේ මොහොතේ දැන් කරන්න පුළුවන් දෙයක් මට කියන්න. දැන් ඔබ අහන්නෙත් මගේ ওই ප්‍රශ්නේ. බුදුහාමුදුරුවෝ තාම හොඳයි හේමක. ඔබට ඔය ඇහැට පේන රූප right දැන් මේ රූපවාහිනී නාලිකාව බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ට මාගේ රූපය පේනවා. මයි කටහඬත් ඇහෙනවා. ඇහැට කනට ඇහෙන ශබ්ද, නාසයට, දිවට, කයට දැනෙන රස, මනසින් හදාගන්න සංකල්ප ඔච්චරනේ තියෙන්නේ. ඉද දිට්ඨ සුත මුත විඤ්ඤාතේසු පියරේපේසු හේමක පිය රූපේසු. උඹට ප්‍රිය රූප වශයෙන් ඇහෙන් රූපයත්, කනෙන් සද්දයත්, නාසයෙන් ගඳ සුවඳත්, දිවෙන් කයෙන් රසත්, මනසෙන් සංකල්ප ගන්නවද? ඉද දිට්ඨ සුත මුත විඤ්ඤාතේසු පිය රූපේසු හේමක පිය රූපය ගන්නවද? ඒකට තියෙන චන්දරාගය අයින් කරපන්. චන්දරාග විනෝදනම්. විනෝදයක් අපි කියන්නේ විනෝද වෙන එන්ටර්ටේන්මන්ට්. කියන්නේ ඒක විඳලා ඉවර කරනවා. උඹට තියෙන ඒක කැමැත්ත අයින් කරපු තැන නිබ්බාන පදමච්චුතා. ඒක මේ නිවන කියලා කියන්නේ මොකක් හරි අහස උඩින් යන එකක් හරි පොළොව පලාගෙන එහෙම ඉුවත් පුළුවන් ඇති. අපි දන්නේ නැහැ. එහෙම ඇති. භෞතික ලෝකේ අතික්‍රමණය කරපුවා. මේ මොහොතේ කළ යුත්තේ මොකක්ද? ඉතින් අතිතරම් ජීව විද්‍යාඥ භෞතික විද්‍යාඥ පැහැදිලි කර තියෙනවා ලෝකයේ සමිද්ද රහතන් වහන්සේ තරුණ හරි ලස්සන හාමුදුරු කෙනෙක් බුදුහාමුදුරුවෝ අහනවා මේ ලෝකයේ කියන ඔබ වහන්සේ මොකටද ලෝකය කියන්නේ? ලෝකෝ කිත්තානුකෝ බන්තේ ලෝකෝ අයං උච්චති පංච උපාදානස්කන්ධෝ ලෝකෝ ස්කන්ධ පහ.
මොකද ස්කන්ධ පහ කියන්නේ? මානසිකව මම හදාගන්නේ. දැන් මගේ රූපය බලන් ඉන්න ප්‍රේක්ෂකීන්ට ඔයාලා හිතනවා ඉතින් මම මනෝජින දස් තමයි පේන්නේ. නෑ කවදාවත් පේන්නේ නෑ. ඔබගේ ඇහැට වැටෙන එළියත් එක්ක ඔබට දැනෙන රූපයකින් ඔබ මනෝජින දස සංකල්පීකරණය කරගන්නේ. අම්මාට තාත්තට වසඟ වෙලා දරුවෝ එකට ඉඳලා හරි තනතුරු වලින් මත්තක වෙලා ලොකු වාහනෙන් ගිහිල්ලා ලස්සනට මේකප් එකකින් අපි ඉන්න අපිට මේක ගැන කිසිම හේලක් නැහැ. මේ හොතට කෙල වෙලා පණුව ගහන රෝගයක් හැදෙන්න ඕන මූණේ සිලිසිලි ගාලා. එතකොටවත් තේරෙයිද දන්නේ. ඒත් තේරෙන්නේ නැහැ නේ. ඒකනේ සීනි හංගන්නේ හල්ලංග. දැන් ඔබ හිතන්නේ ඔබට ওই ප්‍රේක්ෂකින්ට පේන රූපෙද මේ කතා කරන්නේ. පේන එක ඇවිල්ලා භෞතික විද්‍යාඥයෝ හොයාගත්තා වර්න් හයිසන්බර්ග් එතනින්ම ඒක පේනකොටම යනවා. පේන රූපේ නෙවෙයි හඬ. හඬ ඇවිල්ලා යනවා. බැරි වෙලාවත් ඇවිල්ලා අල්ලගත්තොත් අතර දැනෙන එක මේ දෙකම නෙවෙයි. ඒතකොට කවුද? ඒ මොහොතේ මනස විසින් සකස් කරගන්න රූපයකින් ලෝකේ උපාර්ජනය කරන්නේ. මේක දැක්කා වර්න් හයිසන්බර්ග්. ක්වොන්ටම් භෞතික විද්‍යාඥයා ලෝකේ පළවෙනි නොබෙල් ත්‍යාගය. මෙයා මයික්‍රොස්කෝප් එකකින් ක්වොන්ටම් භෞතික විද්‍යාඥයෝ ඉලෙක්ට්‍රෝන පොට්‍රෝන නියුට්‍රෝන කඩාගෙන ගිහිල්ලා මේකේ බලනවා මැෂින් එකකින් තියලා බලන ගම එක මොහොතක මතක් වුණා යකෝ මම සියුම් එකත් මම බලන්නේ මේ ඇහෙන්නේ. ඇහෙන් බලන්නේ මට දැන් මේකෙන්ම 10 දෙනෙක් බැලුවොත් දැන් මේ රූපේම බලන ප්‍රේක්ෂකින් 10 දෙනෙකුට මනෝජින දාස පර්සීව් වෙන්නේ උපාර්ජන වෙන එක විදිහටද? දැන් සරල උදාහරණයක් ගමු. ඔබගේ අම්මා ඔබට දැනෙන විදිහට ඔබගේ අනිත් සහෝදරයන්ට දැනෙන්නේ, පේන්නේ, හිතන්නේ. අම්මගේ සහෝදරයන්ට. ඒතර අම්මා කවුද? දැන් දුබහයි ඒ කියන්නේ අම්මා නැද්ද මෙතන එන අම්මා ගෙනල්ලා කැත්තකින් කොටගොත් එහෙම ලේ යන්නේ නැද්ද? නේ ලේ යනවා කියන එකත් තේරෙන්නේ අම්මට රිදෙනවා කියන එකත් තේරෙන්නේ ඉන්ද්‍රියයි. 1965 කැනේඩියානු මහාචාර්ය මාෂල් මැක්ලුහන් කිව්වා sannivedanaya කරගන්නේ මිනිස්සු ඇහැ, කන, නාසය, දිව, ශරීරය, මනස කියලා. මේ අද තියෙන විද්‍යාවටත් බහලන්න එපා නැත්තම් ප්‍රේක්ෂකව පිළිගන්නේ නැහැ. නිසා කරනවා නම් කරන්න ඕනේ මම මගේ පැත්ත හැරෙන එක. ඒක බුදුහාමුදුරන්ගේ ආගමක් නෙමෙයි තමන්ගේ මනසින් හදාගන්න ලෝකය පිළිබඳ. ඒක හරි ලස්සන එකක් තියෙනවා ද්වෛතානුපස්ස. දෙකක් පිළිබඳනේ කතා කරන්නේ අපි. දැන් ඇහැට එළිය මේ මං මෙහෙම කරොත් මේ ඇහැද දුලක්ෂී. මේ කය. ඇහැ වෙන්නේ පේන්න එපේ ලයිට් එකක් එන්න ඕනේනේ. ලයිට් දැන් බ්ලැක් මහා රෑ තිත්ත කළුවරේ කළුවරත් පේන්නේ ලයිට් එකක් නේ. ලයිට් එක වැටෙන එකට තමයි ඇහැ පේන්නේ. දැන් මම අහනවා. දැන් ඔබට මෙන්න මාව. ඔබගේ ඇහැද ඉස්සරලාම පේන්නේ මාවද ඉස්සරලාම පේන්නේ? ලයිට් එක වැටලා ඉමේජ් එකක් අපි උත්තලවචල කාච ඉගෙනගෙන තියෙන ඉස්කෝලේදී. ඕක කාච හැදුවේ මේක දිහා බලලා. විද්‍යාඥයෝ. මේකෙන් ගන්න රූපයකින් තමයි මම දකින්නේ. දැන් මේක කන්ටිනියුස්ලි පේනවා දුලක්ෂිලා ගිහිල්ලා නැතුව ඇති පරණ ෆිල්ම් වල වලට ගියාම පිටිපස්සේ අර පට ගාලා මැෂින් එකේ යනවා. රීල් එක අරන් බැලුවොත් මෙහෙම අත මෙහෙම ගන්න එකට රූප 20ක් විතර තියෙනවා. මේක කරකවුවාම මෙහෙම වෙනවා. අදටත් ෆෝන් එකෙන් කරන්න කුඩා දරුවෝ ඕන ඕකනේ කෙනේ ෆෝන් එකෙන් ඔහම දිගට ෆොටෝස් ටිකක් අරගෙන ඔහම කර දැන් තියෙන වෙනම ෆොටෝ ස්ටිල් ෆොටෝස් මේක ඔහම කරපුවාම මේක මෙහෙම වෙනවා. මෙන්න මේක තමයි එදා උපතිස්ස කෝලියක් දැක්කේ ගිරග්ග සමජ්ජ ෆිල්ම් මූවි. ඒකට මූවි එක කැමරා එක හදපු 18 වන සියවසේ මෙයා මේක දැක්කා. මිනිස් ඇස අසමත්, මිනිස් ඉන්ද්‍රිය අසමත් දුලක්ෂී මේ අහුවෙන ස්පර්ශ වෙන රූපය හරියටම අල්ලා ගන්න බෑ. ඒගොල්ලෝ ඒකට කිව්වා දෘෂ්ටියේ අඛණ්ඩතාව. ඒ කියන්නේ දැන් කළුවර කාමරයක ගිනි කූරක් පත්තු කරලා තියෙනකොට එකක්නේ පේන්නේ. මේක කරකවනකොට රවුමක්. දැන් නුවර පෙරහැරේම අර කරකවනකොට රවුමන්නේ පේන්නේ. දැන් මං අහනවා විතර රවුමද තියෙන්නේ ගිනි කූරද තියෙන්නේ? නිකන් මම අහනවා. කරකවනකොට රවුමක් එනවනේ. තියෙන්නේ කූරනේ. ඇහැ සමත් නෑ මේ දෙකක් අතර පරතරය අල්ලගන්න. ඔය හෝමෝ සේපියන්ගේ ඉන්ද්‍රිය 6 ওই විදිහට හැදිලා තියෙනවා. මේක ද්වෛතානුපස්ස සූත්‍රයේදී පැහැදිලි කරනවා. මිනිස්සු ඉන්නේ දැන් අපි කියනවා ගියා අයියෝ දැන් සිරිසේන හිටියා නම් හොඳයිනේ මෙයා හොඳ නෑනේ. මිනිස්සු අතීතයට බයිනවා අනහයට එහෙනම් ඊළඟට ගේමු අපි සජිත් මහත්තයා ගෙනල්ලා හරි අනුර හරි ගෙනල්ලා තව කවුරු හරි ගෙනල්ලා අපි මේක කරමු හරි. ඉතින් කියන මිනිස්සු ඉන්නේ මෙහෙම අතීතයට බයිනවා අනාගතය ගැන අතීතං නන්වාන් ගමේ අතීතේ දැන් යන්න බෑ අතීතයට. අතීතේ හිතන්නේ දැන්.
නප්පටිකංකේ අනාගත ප්‍රවිෂ්ඨ වෙන්න බෑ අනාගතයට. තව ටිකකින් මොනවා වෙයිද කියලා. යම් අතීතයක් වුණාද ඒක ඉවරයි දැන්. යද තීතං පහීනන්තං ප්‍රහීන වෙලා ඉවරයි. නප්පටිකංකේ අනාගත අනිගතේට දැන් මෙහෙම යන්න බෑ. එහෙනම් තියෙනවා නම් තියෙන්නේ පච්චුප්පන්නාච යෝ ධම්මං. ප්‍රත්‍ය නිසා උත්පාදනය වෙන යම් දැනීමක් යද්ද මොනවද ප්‍රත්‍ය? ඇහැට එළිය වැටිලා රූප හදා ගන්නවා කනට. දැන් ඔයා හිතන්නේ මගේ කටහඬ ඔයාට කාටවත් ඇහිලා නැහැ මටවත් ඇහිලා නැහැ. හොඳට හිතලා බලන්න. තුමු පඤ්ඤායති බඹයක් වූ සමන්ගේ ශරීරේ බුදුහාමුදුරු හිටියත් බෑ. යසෝදරාගේ තාත්තාට බැරි වුණා තේරුම් ගන්න. කටහඬ කනෙන් ඇහෙන්නේ වැටිලා පච්චු ප්‍රත්‍ය නිසා. ඒ කියන්නේ ප්‍රත්‍ය කියන්නේ මොකද? ඇහැට ප්‍රත්‍ය වෙනවා එළිය. ඒ දෙක එකතු වෙලා පේනවා කියන එක හැදිලා මදුපිණ්ඩික සූත්‍රය පැහැදිලි කරනවා මොකද්ද? චක්කුංච පටිච්ච රූපේත ඇහැට ප්‍රත්‍ය වෙනවා රූපය එළිය. දෙකම එකතු වෙලා හදනවා චක්කු විඥානං. ඇහැට පේනකම විඥානං කියන්නේ විඥානාතීති විඥානං. තින්නම් සංගති පස්සෝ. මේ දෙකම එකතු වෙලා මේ මෙහෙම පේනකමයි එළිය වැටුණාම හදාගන්න රූපේ දෙකතක දෙලා රූපයක් කියන එක ස්පර්ශ. ස්පර්ශය කියන්නේ දැනෙනකම. මහා නිධාන සූත්‍රයේ මේ කලහ විවාද සූත්‍රයේ පැහැදිලි කරන නාමංච රූපංච පටිච්චසපස්ස. නාම රූප ටිකක් එකතු වෙලා ස්පර්ශය හැදෙන්නේ. මේ නාම රූප කියලා කියන්නේත් මේ මනසින් හද මම එකේට එන්නම්. පස්සපච්චය වේදනා. ස්පර්ශය වුණ තැන දැනෙනවා හොඳ හරි නරක හරි කියද මිනිස්සු ඒකත් නිසා තමයි අතීතයට බැන ඉන්නවා අනාගතය ගැන හිතනවා මේ මොහොතේක හිතන්නේ බුදුහාමුදුරු කිව්වා අතීතය අනාගතය නෙවෙයි ප්‍රත්‍ය නිසා උත්පාදනය වෙන මේ මොහොතේ උඹට දැනෙන දේ ගැන හිතපන් පච්චුප්පන්නාච යෝ ධම්මං තත්ත විපස් ඒ තැන ඒක දිහා උඹම බලපන් දැන් මම මෙහෙම ඔයාට ඇඟිලි දික් කරනවා මේ මෙහාට ඇවිල්ලානේ මේ පැත්ත පච්චුප්පන්නාච යෝ ධම්මං තත්ත විපස්සති අසංහීරං අසංකුප්පං තං විද්වා මනුබ්‍රූහේ විද්වා ප්‍රඥාවන්තයා මේක පිළිබඳ ක්‍රෝපවීමක් නැහැ මේක පිළිගන්නවා. ඒ විදිහට තමයි ලෝකයේ දකින්නේ. ඉතින් මානසිකව තමන්ම බැලුවොත් එහෙම හොඳට බලන්න ඕගොල්ලෝ නිකන් කියනවට තරහගේ වෙලාවක බනින්නේ පිටයකට තමන්ට බැන ගන්නවද කියලා. ඒ නිසා සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් මේක ලස්සනට පැහැදිලි කරා ආරක්ෂණ ඩිෆෙන්ස් මෙකනිසම් එකකින් හැම වෙලෙම තමන් ගාඩ් කර ගන්නවා අනිත් අය පිට දාලා. තමන්ගේ වැරද්ද තියෙන්නේ. නිසා ලස්සනට මේක පැහැදිලි කරනවා මේවා දැක්කහම බටහිර ඇත්තෝ පොත් ලියලා තියරි ගහලා එවනවනේ. එතකොට අපේ විශ්වවිද්‍යාල සහ මහාචාර්යවරු ගන්නවා. දැනට හරියට ප්‍රතික්ෂේප කරනවා. හැබැයි කලිසමාස්සේ මෙහි යන්ත්‍රය බැඳගෙන ඉන්නේ මහාචාර්යවරු. හරි මෙහි බැඳගෙන ඉන්නේ යන්ත්‍ර ඔක්කොම බැඳගෙන ඉන්නේ. රයිට් ආගමක් නෙමෙයි තමන්ගේ මනස ක්‍රියාත්මක වෙන විදිහට බමහන ඔබ දවසේ පැය 24න් කොච්චර වෙලාවක් තමන්ට දැනෙන දිහා බලන් ඉන්නවද? ඉඳගෙන හරි ඇවිදගෙන හරි. මේවට යන්න ඕනේ. දිනු රටවල මිනිස්සු මේවා කරනවා. ලොකු නිලධාරීන් මේවා කරනවා. එංගලන්තයේ ආරක්ෂක හමුදාවේ ත්‍රිවිධ හමුදාවේ 10000කට ට්‍රේන් කරා මේවා කරනවා. ඒක නිසා ප්‍රත්‍ය නිසා උත්පාදනය වෙනවා කියලා කිව්ව බුදුහාමුදුරුවෝ ඒ ඉපදෙන එකත් ඒ මොහොතේම නැති වෙනවනේ. දැන් මගේ කටහඬ දුලක්ෂිත සහ උදේ මහත්තයාට මේ අනිත් අයට ඇහෙන්නේ එකම විදිහද කියලා හිතන් ඉන්නේ. ඇහෙන එකම නැති වෙන එක ඩිෆරන්ස් එක තේරෙන්නේ නැහැ. හැබැයි මේක දිහා බැලුවොත් බලන්න පුරුදු කරොත් යවකලාප සූත්‍රය කියනවා වඩුවේ අර මේකකින් ලී සුද්ධ කරනවා වගේ. මොකක්ද ඒකට කියන්නේ? යතු කැටේ. කරන ගානට අද දවස් මාසයක් ගියාට පස්සේ ඒ වගේ ලස්සනට ෆිනිෂින් එක එනවා. මේක දිහා බලන ඉහට මේක පේනවා අන්තිමට පේනවා මේකේ මම කියලා දෙයක්වත් නැහැ. මං අල්ලගන්නේ ඒ මොහොතේ දැන් ඔබ හිතන්න මේ වැඩසටහන බලන මිනිස්සුයොත් ප්‍රේක්ෂකයොත් ඔබ මෙතන ඉන්න අයත් මේ මගේ කටහඬ පටන් ගත්ත මමද දැන් පටන් ගත්ත මම දැන් හිතුවොත් නෙන්නේ. දැන් හිතන එකනේ මුළු ලෝකෙම හදාගෙන. ඒක නිසා සමිද්ධාහඳුර ආපුවා බුදුහාඳුර කියන ස්කන්ධ පහකට මම ලෝකෙක මොනවද? රූප. අර ඉන්ද්‍රිය හයෙන් හදාගන්න රූප, ශබ්ද රූපේ, වර්ණ රූපේ, සංකල්ප රූපය. ඒක හැදෙන්න බෑ. මානසිකව මේක දැනුන් නැත්තම් වේදනා දැනෙනකම සංඥා මෙතන තියෙන වර්ණ සටහනක් හරි, ශබ්දයක් හරි, සංකල්ප රූප. සංකාර එඩිට් කරලා ගන්නේ. සංස්කාර මම මානසිකාර කරොත් තමයි මට වස්තු දෙන්නේ. දැන් මගේ මේ කතාව අහගෙන ඉන්නේ නැහැ ගොඩක් වෙලාවට දුලක්ෂී. පාලක එතනින් ඩිරෙක්ටර්ත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. බලන් ඉන්න මිනිස්සු ඉතින් දුලක්ෂී ආගෙන ඉන්නවා කියලා. දුලක්ෂී ඉන්නේ වෙන මානසිකාරයක. මේක ටයිම් එකත් එක්ක බැලන්ස් කරන්න ඕනේ. අර ආවේ නැහැ. එතකොට දැන් මම කතා කරන එක මටවත් ඇහිලා නැහැ.
සංඥා සංකාර විඥාන. මං කල්පනා කරේ මේ කතිකාචාර්යතුමාගේ කතාවත් එක්ක පුරවැසි විනය සම්බන්ධව. මට මතක් වුණා මේ කාරණාව. ඒ විනයට තමයි සමා වෙන්න ඔබගේ ප්‍රශ්නෙට මම මේක කියලා ටක් ගාලා නවත්තන. මේ ස්කන්ධ පහ තමා නාම රූප ටික කියලා සියුම්ම පැහැදිලි කරන්නේ. ඒක කියන්නේ මොනවද? රූප රූපමයි නාම රූප. වේදනා ඔන්න නාම ටික එනවා. විඳින එක සැප හෝ දුක් හෝ උපේක්ෂා. රූප වේදනා සංඥා දැන් තියෙනවා. දැන් මට පේනවනේ ඔයා ඉන්නෝනේ මෙතන ගිහලා මං අහුවොත් අහුවෙනවනේ. ඉතින් ඒ විදිය තමයි හරි ලස්සනයි. ඉතින් ඇවිල්ලා මේකප් කරනකොට කතා කරනකොට කිව්වා මම බැඳලා ඉන්නේ මගේ නැන්දම්ම මෙහෙමයි කියලා. එයා දන්නෙත් නෑ. එයාගේ කිව්වා. ඉතින් නැත්තම් මේ මනුස්සයා මොනවයිද දන්නේ නෑනේ. කිව්වා. ඉතින් ඒ කියන්නේ පේනේ ඉන්නනේ. ඒතකොට වේදනා සංඥා චේතනා අන්න අර සංකාර කියන එක බුදුහාමුදුරුවෝ වෙන් කරා චේතනා පස්ස මනසිකාර. හිතුවොත් තමයි ලෝකෙ වෙන්නේ. ඒක නිසා බුදුහාමුදුරුවෝ චේතනා සමෝසරණා සබ්බේ ධම්මා. හිතුවොත් තමයි ලෝකෙ වෙන්නේ. නිසා අර මහායානේ ලස්සන කතාවක් තියෙනවා. හාමුදුරුවෝ දෙන්න ගමනක් යනකොට ලස්සන මෙය තරුණියක් ඉන්නකොට ගඟෙන් එතර කරා. අනිත් හාමුදුරුවෝ පුප්පෝ යනවා මේ ගෑණි කරේ තියන් හිටියා. ඇයි ඇහුවා? හරි වැඩේනේ. භාවනා යෝගී භික්ෂුවක් කරපු වැඩේ හරිද? ඇයි මොකද මං කරේ මොකද්ද? හරි තමයි. මට නම් ඉන්නවත් හිතෙන්නේ නැහැ. ඇයි මොකද? ඔබ වහන්සේ කරපු වැඩේ අර ලස්සන කාන්තාව කරේ තියන් ගියානේ. ඔබ වහන්සේ තාම යා කරේ තියාගෙන කිව්වා. මානසිකාර කරොත් තමයි ලෝකේ මට ප්‍රශ්න වෙන්නේ. මානසිකාර චේතනා පස්ස මානසිකාර. ඒක නිසා ලෝකයේ විශේෂ වෙන්නේ මම උපාර්ජනය කරන විදිහට. නිසා ලෝකේ කොරෝනා වෛරසය තමන්ගේ ඇකෙන් හම්බුනේ දරුවෙකුට වගේ අපි ආදරේ දයාවන්තකමක් ඇති වෙනවා මම හිතන විදිහ ගැන මම හිතුවොත්. අන්න ඒක තමයි පුරවැසියෙක් වගේම තමන් දිහා හල්ලා තමන්ට දැනෙන විදිහ බැලුවොත් එහෙම මහින්ද රාජපක්ෂයි ගෝඨාභයයි ඔක්කොම ගෙදර අරන් ගිහින් කිරි දීලා හදාගයි මේ රටේ මිනිස්සු. එහෙම අනුකම්පාවක් ඇති වෙනවා. එහෙම මිනිහෙකුට විතරයි මට පුළුවන් වෙන්නේ ලෝකයේ අනිත්‍යයේ පැවැත්ම ගැන උදාර චේතනාවක් ඇති කරන්න. කතිකාචාර්යතුමා මේ කොවිඩ් පටන් ගද්දී සෞඛ්‍ය බලධාරීන් විසින් අපිට කිව්වා මේ කොවිඩ් වලින් පරිස්සම් වෙන්න නම් මීටරයකවත් පරතරයක් තියාගෙන ඉන්න ඕනේ අපි කල්ලි ගහන අවස්ථාවල කියලා. හැබැයි උදේ මහත්මයා දැන් මීටරේ මිලිමීටරේ වෙලා අපි දකිනවා කිරිපිටි හිඟයි කියලා කියද්දි, හාල් හිඟයි කියලා කියද්දි, සීනි නැති වෙයි කියලා කියද්දි රොත්ත බුරුතු පිටින් කල්ලි ගහනවා. කොවිඩ් පැතිරෙන්න තියෙන අවදානම බොහොම වැඩි. පෙනිපෙනි අපි හිතවත් අය දන්න අය තමන්ගේ ජීවිතේ නැති වුණා කියලා ඇහෙද්දිත් තාමත් මේ එපා කියන දෙයමයි කියන්නේ. මේ වගේ අවස්ථාවල බොහෝ දෙනෙක් කියනවා මේ පුරවැසි විනය බිඳුවයි කියලා අපේ රටේ. පුරවැසි විනය බිඳුවයි නම් අපි මේ නව සාමාන්‍යකරණය තුළ අපේ ජීවිත පරිසම් කරගන්න විනය සකස් කරගන්න ඕනේ. කොහොමද අපි ওই වැඩේ කරන්නේ? අතරමඟදී මිනිස්සුන් හදන්න බෑ. ඔය වචන මේ වෙළඳ වෛරසය ආරක්ෂා කරන්න කියන කතා. මේක වෙළඳ වෛරසයක්. මේ වෛරස් එක ගැන හරියටම කතා කරපු එක්කෙනෙක් තමයි විහිළුවට ගන්න එපා බන්දු සමරසිංහ මහත්මයා. එයා හරි ලස්සනට මේ සෞඛ්‍ය සහ මේ වැඩ කටයුතු ගැන එක වැඩසටහනේදී එයා කියන්නේ හාස්‍යනේ. හැබැයි හාස්‍ය ඇතුලේ තියෙන යථාර්ථය හරි ලස්සනට ඔප්පු කරලා එතුමා කතා කරනවා. මම ඒ ගැන ඒ නිසා අයිම කියන්නේ නැහැ. මේ වෙළඳ වෛරසයක්. මේ වෙළඳ වෛරසයක් කියන එක අපි තේරුම් ගන්න අපිට සෑහෙන කාලයක් යාවි. ඒ කාලයේදී අපිට ගොඩාක් කරදර වලට මුහුණ දෙන්න වේවි. ඒ කරදර ඇතුලේ මේ කතා කරන මම හෝ ඔබ හෝ කවුරු හරි හෝ අපි ගොඩක් අය නැති වෙලා යන්නත් ඉඩ බොහෝ තුරට තියෙවි. හැබැයි අර මෙතුමා කියනෝනේ මනෝජ් කියනෝනේ මේ වෙලාව ගත කරන්න කියලා. මගන මේ වෙලාවේදී අපි කවුද? මම කවුද? මම මේක දකින්නේ කොහොමද? අපේ මාතෘකාවට මම බලහත්කාරයෙන් නැවතෙනවා. යුතුයකම් සහ වගකීම්. අපිට දානය කියලා එක කුළුට දානෝනේ. දුලක්ෂිත් මම කියන්නේ මේ වෙලාවේ දැන් ඔබ ඔය කියන නව සාමාන්‍යකරණය දැන් ඔය දා මොකද සෝෂල් ඩිසිප්ලින් මොකද ඔය ඔක්කොමත් එක්ක අපිට දානය කියලා එකක් උගන්වනවා. මේක උගන්වන්නේ ආගමේ. ආගමේ හොඳේ religion not the philosophy. religion එකේ ආගමේ දානය උගන්වලා අපිට අපේ ඔළුවට දානය කියනකොට වෙන්නේ නිකන් හම්බෙන්නේ ගන්න නේද? තීනයි නැති අයට දෙන්න ඕනේ කන්නේ නේද? මගේ එතන තමයි අපෝ කාපු තැන. ප්‍රධාන තැන වලින් එකක්. මේ දානය කියන්නේ තමන්ට හැකි දෙයක් දෙන්න. ඒක තමන්ට දෙයක් එකට ලැබෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. හැබැයි දානයේදී අපිට ලැබෙන්නේ පින කියලා එකක් අපි ඔලුවට දාලා දෙනවා. මම කියන්නේ ඒක කියලා වෙන කතාවක්.
රස්සාවල් කරන අය ඉන්නවනේ. සෞඛ්‍ය අමාත්‍යාංශේ වේවා වෙළඳ අමාත්‍යාංශේ වේවා ඕනම තැනක රස්සාවල් කරන අය රාජ්‍ය හෝ පෞද්ගලික හෝ සම්පූර්ණ ඕනම අංශයක තමන්ගේ රස්සාව හරියට කරන්න. ඒ තරම් දානයක් ලෝකෙ කොහෙවත් නැහැ. ඒක අමුතුම දානයක්. ඔබ කරන රැකියාවට වැටපුකුත් හම්බ වෙනවා. ඒ මදිවට ඔබට හිතට මාර සතුටකුත් හම්බ වෙනවා. ඒ මදිවට ඔබ අර නිකන් දුන්නොත් ලැබෙනවායි කියන සියලු පින් අත්පත් කරගන්නවා. අද වෙලා තින්නේ ওই පුරවැසි විනය නම්මනම් ඔක්කොම ලැබෙන්නේ තමන්ගේ වැඩේ කරන්න නැති එකනේ. තමන්ගේ වැඩේ තමන් කරන්න නැතුව කොහේ හරි දේශපාලන පක්ෂයකට හරි ජනාධිපතිවරයාට හරි අගමැතිවරයාට හරි එහෙම නැත්නම් අර කිව්වා වගේ අම්මා තාත්තට ගුරුන්ට හරි කාට හරි දොස් කියන එකනේ. මම කියන්නේ දානය මේ වෙලාවේ චරණයකින් පුළුවන් නම් දානය යනු කුමක්ද කියලා සාකච්ඡාවක් කරන්න. දානය කියන්නේ තමන් දෙන දේ. ඒක දෙන්නේ සල්ලි වලටද පඩියටද ඒව අදාළ නැහැ අයින් කරගන්න. තමන් දෙන දේ. හැබැයි නරක දෙයක් නෙමෙයි හොඳ දෙයක්. ගන්න කෙනාට යහපත් වෙන දෙයක්. එතකොට මේ වෙලාවේ හැමෝටම තියෙන පුරවැසියෙක් හැටියට තමන් කරන දේ ඇතුලේ මේ ව්‍යසනය මේ වෙළඳ වෛරසයට එරෙහිව මිනිහෙක් විදියට නැගිටින්න. එහෙම නැගිටිද්දී තමන් කරන රස්සාව ඇතුලේ තමන් වෙනදටත් වඩා උපරිමයෙන් මේ වැඩේ කරන්න. මම දන්න නර්සස්ලා වගේක් මට හම්බ වුණා. ඒගොල්ලන් එක වෙලාවක කියනවා අහවල් හොස්පිටල් එකේ ඉන්න කට්ටියව ඒගොල්ලන්ගේ වැඩමුර අවසන්ලා එන්න සති ගාණක් වැඩ කරලා එක දිගට ඕගොල්ලෝ මෙතනට යන්න කියලා. අති බහුතරයක් දෙනා කියනවා යන්න බෑ කියලා. හැබැයි මම කියන මේ මම එතුමියගේ නම මේ වෙලාවේ කියන තේ එතුමියට හොඳ නැති වෙයිද දන්නේ. අපිට එතුමිය හරි ගෞරවණීය. මේ කීප දිනක් යනවා මේ වැඩේට. ඒගොල්ලෝ යනකම් අර ආයේ සති දෙකක් ඉඳලා එන්න විදියක් නැහැ. කොවිඩ් රෝගීන් ගොඩක් ඉන්නවා. සති දෙකක් එක දිගට මේගොල්ලෝ වැඩ කරනවා. OT එක ගන්න නැතුව වැඩ කරනවා. ඒ රෝහලේ ප්‍රධානියා විසින් වෙනම ලියුමක් දෙනවා මේක ඕගොල්ලෝ තියාගන්න. ඒගොල්ලෝ කියන අපිට OT එපා කියලා. එහෙම වැඩ කරන අය මේ රටේ ඉන්නවා අන්න දාන. එහෙම වැඩ නොකරන අයත් මේ රටේ ඉන්නවා. ඒ වගේම මේ වෙලාවේ තමන් කරන රස්සාවේදීවත් අඩුම ගානේ මේ රෝගය ගැන බොරු කියන්න එපා. මේ රෝගය ගැන තමන් දන්නේ නැති දේවල් සමාජයට කියන්න එපා. මේ වෛරස් ගැන තමන් තේරුම් ගත්තේ නැති දේවල් කියන්න එපා. උදාහරණයක් කියන්න. අපි ගොඩාක් අය දුලක්ෂි ලවුඩ් ස්පීකර් කතා කරන්නට ස්පීකර් කියන්නේ ලවුඩ් හයියෙන් කතා කරන එක නේද ලවුඩ් ස්පීකර් කියන්නේ අපි යකඩකට කියන්නේ. මේකේ මයික් එක තියෙන්නේ කොහේ හරි. අපි ලවුඩ් ස්පීකර්ස් වෙනවා. දැන් උදේ පාන්දරට ඔන්න ලස්සන අර උදේට කියන හොඳ අදහසක් channel එකේ යනවා. ගිහිලි ඉවරෙච්ච ගමන් ප්‍රවෘත්ති පටන් ගන්නවා. ඉකුතු දිනය තුල කොවිඩ් මරණ රටේ කියලා 196 කියනවා කියපු ගමන් දවසම ඉවරයි. මම ප්ලීස් ඉල්ලන්නේ දැන් අපි කියනවා අද දිනට ආසාදිතයන් මෙච්චරයි කියනවා. කියලා ඉවරලා කියනවා මේ සමස්ත ආසාදිතයන් ගන්න කියලා අර මත්යකොට පළවෙනි රෝගියා එයාගේ නම් කවුන්ට් කරපු ගානම කියනවා. කියලා ඉවරලා කියනවා අද වෙනකොට මෙච්චරක් අය බෙහෙත් ගන්නවා කියලා. මම කියන්නේ දැනට කොවිඩ් රෝගීන් ගන්න කවුද දන්නවද? දැනට කොවිඩ් හැදිලා ඉන්න කට්ටිය මෙතන පළවෙනි ඉඳන් ආසාදිත වෙච්ච අය නෙමෙයි. මේ ලොකු ගණිත කර්ම කිව්වොත් මිනිස්සුන්ට බය හිතෙනවා. ඔයාලා අපිට එහෙම හිතෙන්නේ නැතුණාට උපතුමාට එහෙම හිතෙන්නේ නැතුණාට මේ දැන් හිතන්න අවුරුදු 70ක වැඩි හිටියෙ කියලා. එයා තම කෙච්චර දවසක් ජීවත් වෙනද? එයාට එළියට යන්නේ නැහැ, පන්සලට යන්නේ නැහැ, පල්ලියට යන්නේ නැහැ. එයාගේ ජීවිතය ගැන බයෙන් ඉන්නේ. මට හරි සිල් ගන්න ආසයි. උපාසකයත්තු බලන්න ආසයි. යන්න විදියක් නැහැ. එතපාරට කියනවා මෙච්චර ලක්ෂ ගාණක් ආසාදිතයි කියලා. ගාලා හිර වෙන්න පුළුවන්. ඒ හින්දා තමන්ගේ රස්සාව කරද්දී ඔබ කියන පුරවැසිවක් කියමු. අපි මේ කියන යුතුයකම්සාවක් කියන තමන්ගේ රස්සාව ගැන රස්සාව කරද්දී මේක සම්බන්ධයෙන් මේ ඇති වෙලා තියෙන දැන් මේ කොවිඩ් කියන මේ කේස් එක සම්බන්ධයෙන් තමන් නොදන්න දේවල් කියන්න එපා. අනුමාන කරපුවා කියන්න එපා. ඒ වගේම මම ඉල්ලනවා සෞඛ්‍ය අමාත්‍යාංශය කරුණා කරලා සෞඛ්‍ය අමාත්‍යාංශය යුතුයකම්සාවක් කරන්න ඕනේ. ගොඩාක් කරනවා. මම මනෝචිකිත්සකවරයෙක් හැටියට කියන්නේ මට මේ දවස්වල වෙනදට වඩා වැඩ වැඩි. ඔන්ලයින් එකෙන් සාමාන්‍යයෙන් දවසකට කේස් 4ක් විතර මට එනවා කතා කරන්න. මේක මහා පුදුමාකාර ඛේදවාචකයක්. මේ පුංචි දරුවෝ දැනට අවුරුදු 2ේදී මේ ලෙඩේ ආව නම් දරුවෙකුට දැන් අවුරුදු 4යි. තව අවුරුදු 5ක් මේක තිබ්බොත් ඒ දරුවගේ ජීවිතේට අවුරුදු 7යි. 7න් 5ක් ඒ දරුවෝ ඉඳලා තියෙන ගෙදර. අම්මනේ ආච්චිනේ නෑදෑයෝනේ
හිටියත් අම්මා කිරි ටිකක් විතරක් දෙන්න ඕනේ මාස්ක් එක දාගෙන කියලා ડોක්ටර්ස්ලා කියනවා. නෑදෑයෝ නෑ ට්‍රිප් එකක් කරන්නේ නෑ ඉස්කෝලේ නෑ ඉස්කෝලේ ඉන්ටර්වල් එක නෑ. හරිද? දැන් ඔන්ලයින් වලින් අපිට උගන්වනවා. අපි ජීවිතේ ඉස්කෝලේ ගිහලා වැඩි මාස ඕනේ මොකටද? ඉන්ටර්වල් එකකනේ. ඔන්ලයින් එකේ ඉන්ටර්වල් එක නෑනේ. ඉස්කෝලේ ළමයි අකමැතිම ටික ඔක්කොම තියෙනවා. ඉස්කෝලේ ළමයි කැමතිම වෙච්ච කිසි දෙයක් නෑ. සෞඛ්‍ය අමාත්‍යාංශය තමන්ගේ වගකීම ඉෂ්ට කරන්න. අධ්‍යාපන අමාත්‍යාංශය තමන්ගේ වගකීම ඉෂ්ට කරන්න. මම මේ මහ ලොකු මිනිහෙක් හැටියට නෙමෙයි කියන්නේ. හැබැයි මට මගේ මනෝවිද්‍යාත්මක පරිපතය ඇතුලේ මට හම්බ වෙන දරුවෝ ඉන්නවා. ඒ දරුවගේ වේදනාව කියා ගන්න කෙනෙක් නැහැ. මේ ළඟදී ඒ විවාහක ජෝඩුව හරි මාදරෙන් ඉන්න දෙන්නේ. සාමාන්‍යයෙන් හස්බන්ඩ් වැඩට යනකොට දවස් දෙක තුනකට නම් යන්නේ ආයි එන්න දවස් දෙක තුනෙන් නම් ලොකු බත් එකක් බෙදලා දෙනවා යාළුවන්ටත් එක්ක. පුදුමකාර ආදරෙන් හිටපු දෙන්නේ මේ වෙනකොට ඩිවෝස් වෙන්න තමයි කතාව. මම හැමෝම ඇයි කියලා ඒගොල්ලෝ හරි ආදරෙන් ඉඳලා දෙන්නේ. ඒගොල්ලන්ගේ එකම හේතුව මොකද? දැන් අපි දින්න වෙනද නම් සමහරලාට සති එකට දෙකකට සැරයක් තමයි යා ගෙදර ආවේ. දැන් හැමදාම අපි ගෙදර. මට දැන් යාගේ අඩුපාඩු පේනවලු. අච්චර ආදරෙන් හිටපු දෙන්නේ. මේ හිතන්නේම නැති කාරණාවක්. මං කියන්නේ මේ කිනකොට විතරක් නෙමෙයි වෙන්නේ. සාමාන්‍ය කොවිඩ් නැති කාලේ ලංකාවේ දවසකට පවුල් 300ක් දික්කසාද වෙනවා. දවසකට පවුල් 300ක්. සංඛ්‍යාලයකට වැරදි නෑ. කොළඹ කැම්පස් එකේ කියනක 400ක් කියලා. දැන් කොහොමද ඇද්ද? මං කියන්නේ මේව මාර ප්‍රශ්න. මේ දරුවෝ කොවිඩ් වලින් ආරසා කරගෙන ලොකු වුණාන් පස්සේ ළමයාගේ වයස අවුරුදු 15යි. අවුරුදු 5 කොවිඩ් in the blank. අවුරුදු 15ක හිතන්න ඕන ළමයාගේ ඔළුවේ තියෙන 10යි. මේ ළමයාගේ තුනෙක් එක පැරලයිස් මානසිකව. එතකොට මේවා සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශය මොනවද හිතන්නේ? මේ අපිව බේරගන්න සෞඛ්‍ය අමාත්‍යාංශය මේ වෙලාව මහන්සි වෙනවා වගේම බේරුණාන් පස්සේ ඉතුරු වෙන කට්ටියගේ මානසිකත්වයේ අවුල් වෙලා මේක පිස්සු බවට පත් වෙන සමාජයක් කරන්න නැති වෙන්න නම් ෆිසිකල් හෙල්ත් වගේම ඊටත් වැඩිය මෙන්ටල් හෙල්ත් ගැන කතා කරන්න ඕනේ. පරිවාරශාල අමාරක්ෂක දෙපාර්තමේන්තුව කියලා එකක් තියෙනවා. වෙලාව නැතිනම් අමුයෙන් අපේ මාතෘකාව කියන්නේ මේ පරිවාරශාල අමාරක්ෂක දෙපාර්තමේන්තුව. මේ වෙලාවේ කරන දේවල් අහන්න. මේ කොවිඩ් එකත් එක්ක මේ මහා විශාල නැස්පැත්තියත් එක්ක දරුවන්ගේ මානසිකත්වය වෙනුවෙන් පරිවාරශාල අමාරක්ෂක දෙපාර්තමේන්තුව මොනවද කරන්න කියලා අහන්න. මම උපරිම ළමයිද 5 දෙනෙක් ගැන කතා කරයි. මානසික ප්‍රශ්න 5ක් ගැන මම දවසකට කතා කරයි. එක දෙයක් ගැන යම් මට්ටමකට සහනයක් සලසන්න මම පැයක් එකමාරක් දෙකක් ගන්නවා. මට ලංකාවේ හැමෝටම කතා කරන්න බෑ. මේ ලංකාවේ හැම ළමයෙකුටම ප්‍රශ්නයක්. ඒකත් ළමයාගේ පිටින් දාලා ළමයා ගේම්ස් වලට ඇබ්බැහි වෙලා කියලා. මං අහන්නේ ළමයා ගේම් ගන්න නැතුව මොනව කරන්නද? මේ ළමයා මොකද කරන්න කියන්නේ? කන්න කියනවා, ඉන්න කියනවා. ටීචර් කියනවා ඔන්ලයින් එකේ ඔක්කොම ඉගෙන ගන්න කියනවා. දෙයියනේ මේ ළමයා හැමෝත් කොහොම මං කියලා. අපිට පුළුවන් බලලා තියෙන කාලාන්දලා ඉන්න අපිට තියෙන හම්බ කරන අපි කොහමද කරන බලලා තියෙන ඉගෙන ගන්න විතරක් ඉගෙන ගනි කියලා කියන තැනින් දරුවා ගැන හිතන්න එපා. ඒ දරුවා හොඳට දඟලලා දුවලා පැනලා ඇවි දැන් අල්ලපු ගෙදරට යන්න නැහැ. ටීවී එක හැමදාම පෙන්නන එකම ළමා චිත්‍රපටි ටික. මේක බල්ල චක්‍රය වගේ පාවෙලා තියෙන්නේ. මේ දරුවන්ට අපෙන් අහන්න බැහුවොත් අපිට තරහයි කියලා. හොඳට කල්පනා කරලා කතා කරලා ඉන්නකොට ටික වෙලාවට සමහර කටකාර දරුවෝ මරු ප්‍රශ්න අහන්නේ. හැමදාම එකම ටික කන්නේ, එකම ටික අහන්නේ, එකම ටික බලන්නේ, එකම අයව පේන්නේ. අපිට නම් අර පරණ කාලේ තරුණ කාලේ කරපුව හරි මතක කරගෙන ඇඳරි වෙලා ඉන්න පුළුවන්. මේ දරුවෝ මොනවද කල්පනා කරන්නේ? මං කියන්නේ ලංකාවේ දරුවෝ ගැන. අපි මොනවද මේ කොවිඩ් ඇතුලේ දරුවන්ගේ අනාගතය ගැන හිතලා තියෙන්නේ? මේ සිලබස් එකේ වෙනස් වෙන්න ඕන තැන් තියෙනවනේ දැන් මේ ඔන්ලයින් එකේ හින්දා. ඒ ටික අපි හිතලා තියෙනවද? මේ සම්බන්ධයෙන් කවුද එකතුලා කතා කරලා තියෙන්නේ? හැමෝම කියන්නේ ඒක තමයි. ගෙදර ඉඳන් පඩි ගන්න අපිට කොච්චර දේවල් කරන්න පුළුවන්ද? ඔබ කිව්වට සිස්ටම් තියෙනවා, කම්පියුටර් සිස්ටම් ඕන තැනක තියෙනවා. ඕන තරම් වැඩ කරන්න පුළුවන්. වෙන තරම් අපිට වියදම් යන්නෙත් නැහැ. වෙනද වඩා අපිට හිතන්න පුළුවන්. මේ වෙලාවේ අපි අනිත් එක්කෙනා ගැන පොඩ්ඩක් හිතන්න ඕනේ. මගේ රස්සාවේ මට කරන්න පුළුවන් උපරිමේ මම කරන්න ඕනේ. සතියට දවස් 3 නම් වැඩ යන්නේ. ඒ 3ේවත් 9 ඉඳන් අඩුම ගන්න 3 වෙනකන්වත් අපි වැඩ කරන්න ඕනේ. මම රජයේ ආයතන නම් කියලා කියන්නේ මට පුද්ගලික වෙත දේවල් තියෙනවා. මගේ දරුවගේ කාරණාවලට කෝල් කරලා කතා කරද්දී ෆෝන් එක රින්ග් යන ගන්නේ නැහැ. එක දවසක් දෙකක් තුනක් නෙමෙයි. ඒ ආයතනයේ මගේ මිත්‍ර යුනිවර්සිටි එකේ යාළුවෝ ඉන්නවා. කතා කරාම නෑ නම්බරෙට ගන්න නම්බරේ වැඩ කරනවා. මං කියන වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ බිසි ඇති මං කොහොනේ රින්ග් යනවා.
බැරිම තැන මම වාහනේ එතනට යනවා. දැන් කවුද මේ යන්නේ? වෛරසයක් හොමාරු වෙන්නේ. මට ගෙදර ඉන්න කියලා තියෙන්නේ. ඔන්න මං එළියට යනවා අවසර අරගෙන. ගිහලා ආයතන එක ඒ ආයතන ලොකු නීති රීති ගොඩක් චෙක් කරලා ඉවරලා මම ඇතුළට ගන්නවා. ඇතුළ අතන්ට යන කියනවා අදාළ තැනට ගියන් පස්සේ සීට්ස් එකක් තියෙනවා කට්ටිය කවුරුත් නැහැ. මං ඒ වෙලාවේ මේ ඔක්කොම ටික ෆොටෝ කරනවා. ෆොටෝ කරනකොට එක්කෙනෙක් කියනවා මං ඉතින් පීඑන් මහත්මයෙක් ඇයි මහත්මයා කියලා මං කිව්වා මට මේ පොඩ්ඩක් ඉන්නකෝ ඔන්න ටිකකින් එක්කෙනෙක් ආවා. මොකද්ද වෙන්න ඕනේ කිව්වා. ඊට ඉස්සෙල්ලා පීඑන් මහත්මයා කිව්වා මගේ ඒ දරුවගේ වැඩේට අදාළව මට ඩේට් එකක් අහවල් ඩේට් එක දෙන්නම් කියලා. අපි හිතමු 4 වෙනිදා කියලා. මං කිව්වා උපරිම 4ද ගන්න පුළුවන්. 4 වෙනිදා තමයි කිව්වා. ඔන්න එතකොට නිලධාරිනියක් ආවා. මොකද කියලා එම්මෙන් කිව්වා මං අර ආයතනයේ ප්‍රධානියෙක් ඉන්නවා මගේ යාළුවෙක්. එයාගේ නමත් කිව්වා. එයා මේ බ්‍රාන්ච් එකේ නෙමෙයි. ආයාව දන්නේ කොහොමද එම්මෙන් කළා මට දුන්න පළවෙනිදා. ඇයි මට අර 4 වෙනිදා දෙන්නේ? පළවෙනිදා දෙන්න පුළුවන් කපදේදී. මේවා විකුණන්න පුළුවන්. මං ආයතන නම කියන්නේ. මිනිස්සුෙකුට දොස් කියලා වැඩක් නැහැ. මම මේ කියන්නේ ඔබගේ අම්මට අප්පච්චිට පව් පිරෙන රස්සාවල් කරන්න එපා. ඔබගේ දරුවට පව් පිරෙන රස්සාවල් කරන්න එපා. ඔබ පාරේ යනකොට මිනිස්සුගේ අතින් ඔබට වෙන වැරදි ගැන දෙස් තියන්න එපා. ඔබ පාරේ යනකොට ඔබ මොනවද වාහනේ යද්දි කරන්න කියලා කියන්න. ඔබ රස්සාව කොහෙන් හරි තමන්ගේ වැඩක් කරගන්න ගියාම එතන පරක්කු වෙනවා, එතන හිටගෙන ඉන්න වෙනවා, එතන බැනුම් අහන්න වෙනවා. කියනවට දොස් කියනවා ගමන් ඔබ හිතන්න ඔබ වැඩ කරන තැනට කෙනෙක් ආවොත් ඒ අයට අර දේවල් වෙන්නේ නැද්ද කියලා. යුතුයකම වකීම් කියන මේ වචන ඇවිල්ලා මේ භාෂාවක් කියලා ඇවිල්ලා සත්තුන්ට භාෂාවක් නැහැ දුලක්ෂි. සත්තු අතින් වැරදි වෙන්නේ නැහැ. අපි කියනවනේ තිරිසන් වැඩ කරන්න එපා කියලා. මං ශබ්ද කෝෂයෙන් අයින් කරන්න ඕන දේවල් ඒවා. තිරිසන් වැරදි වැඩ කරන්නේ නැහැ. උපරිම වුණොත් තමන්ගේ දෙයක් ගත්තොත් කන්න තියෙන එක ෆයිට් කරනවා එච්චරයි. හැබැයි තිරිසනේ කවදා හරි ලබන මාසේ කන්න තියෙන දේවල් වලට අද ෆයිට් කරන්නේ. අපි හත්මුතු පරම්පරාවකට කන්න දෙන්න ෆයිට් කරනවා. ඒ තමයි මිනිහා. ඒ නිසා මේ වෙලාවේ කොවිඩ් නෙමෙයි අපිව මරන්නේ. කොවිඩ්ගේ මේ ධාරිතාවේ ඉඳන් නෙමෙයි අපිට කොවිඩ් හැදෙන්නේ. අපි නිකන් ඉන්නේ හින්දා අපි හරියට වැඩ කරන්නේ නැති හින්දා අපි පඩි අරගෙන වැඩ කරන්නේ නැති හින්දා. උදාහරණ කියන්න පුළුවන් ආයතන ගමකට පෞද්ගලික අංශයේ සිට බැංකු ක්‍රමයේ සිට කියන්න පුළුවන් ඕන තරම්. මං කියන්නේ එහෙම කියලා වැඩක් නැහැ. මම මේ අමනාපෙන්න මේ කතා කරන්නේ. හැබැයි අපිට සමාජ වක්කීමක් තියෙනවා. මම මේක සමාජ සහ මනෝවිද්‍යාත්මක දෙකෙන්ම කතා කරන්න ඕන දෙයක්. ඇත්තටම මේ රටේ මේ දූපතේ මම චැලෙන්ජ් කරලා කියනවා. මට මාස 3කට දුන්නොත් විහිළුවක් මේ වෙන්නෙම නැහැ. මට මාස 3කට දුන්නොත් මුකුත් එපා. මට එක ගමක් දෙන්න. එක ගමක් දෙන්න. මම ඒ ගමේ කොවිඩ් නතර කරනවා. මම ඒ ගමේ කොවිඩ් නතර කරනවා. මේ ළඟදී ලංකාවේ දැවැන්ත දේශීය ව්‍යාපාරිකෙක් චාමින්ද අබේගුණසේකර කියලා. ඒ මහත්මයා වීඩියෝ එකක් මේක කියන ඔබතුමීලට පුළුවන් නම් එතුමාව ගෙන්නන්න. එතුමා කියනවා ස්ටෙප් බයි ස්ටෙප් පියවරෙන් පියවර මෙහෙම මේ ප්‍රශ්නේ අපිට විසඳන්න පුළුවන් විදිය. ඉස්කෝලයක් ඉස්සලා තියෙනවා ගමක. අපේ ඉස්කෝලේ කොවිඩ් මධ්‍යස්ථානයක් කරගමු. ඇම්බියුලන්ස් අපිට එපා අපි ඇම්බියුලන්ස් හදාගන්න. එතුමා හරි අපූර්වට ඒ ටික කියනවා. මමගේ Facebook ගිණුමේ දැම්මා මෙන්න කරන්න ඕන වැඩේ කියලා. මම බය නැතුව කියන්නේ. එතුමා කියන ප්‍රොජෙක්ට් එක තමයි ප්‍රොජෙක්ට් එක. මේක දූපතක් දෙයියනේ. මේකට මෙහෙම කොවිඩ් වලින් බැට ගන්න ඕන නැහැ. හැබැයි මේ වෙලාවේ ප්ලෑන් කරපු වැඩ නැතුව මිනිස්සු විභාගات යනවා. මට එක ගමක් දෙන්න. වක්කීමෙන් කියන්නේ මාස 3කට ගමක් දෙන්න මං ඒ ගමේ කොවිඩ් නතර කරනවා. හොඳයි. අපි සූදානම් කාලාත්‍රේ කතා බහ තුලින් විරාමයක් ලබා ගන්න. මේ අපි ලබා ගන්න අවසන් විරාමය. විරාමයෙන් අනතුරු අපි නැවතත් කතා කරනවා යුතුයකම සහ වගකීම පිළිබඳව. විරාමයෙන් අනතුරු අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද අපි තෝරගත්ත මාතෘකාව යුතුයකම සහ වගකීම. මේ කාලේ වකවානුවේදී අපිට වෙනදට වඩා යුතුයකම් සහ වගකීම් ගැන කතා කරන්න සිද්ධ වෙලා තියෙනවා. එහෙම උනේ ඇයි කියලා ඔබ හොඳින් දන්නවා අපේ වැඩසටහන ආරම්භයේ සිට අහගෙන හිටියා නම්. කතිකාචාර්යතුමා අපි බොහොම පුංචි වෙලාවක් විතරයි තියෙන්නේ. අපි දීර්ඝ වශයෙන් කතා කරා යුතුයකම සහ වගකීම වගේම වගවීම පිළිබඳව අපි අඩලුහුඩුකම් හඳුනගත්තා. දැන් මේ තත්ත්වෙන් ගොඩ එන්න එපා. අපි වසර ගාණක් තිස්සේ එක දිගට කතා කරනවානේ. ඔබ වැනි විද්වතුන් කතිකයින් ඕන තරම් මේ ගැන කතා කරනවා. හැබැයි තාම හැදුනේ නැහැ. අපි මේ හැදෙන්න පටන් ගන්න එපයි දැන්වත්.
දැන් අපිට මහ ලොකු කාලයකුත් ඉතුරු වෙලා නැහැ. අපි කොහෙන්ද හැරෙන්නේ? ටර්නින් පොයින්ට් එක මොකද්ද? අපි කොහොමද මේ වෙනස ආරම්භ කරන්න ඕනේ? ඒකට හරිම ඇත්තම පිළිතුරක් දෙනවා නම් දැන් කතික මාද ඇතුළු ගෙන්නපු අයව දාලා බලන්න ඕනේ මේ අය කියන විදිහට ජීවත් වෙන්න කියන එක. ඔය කියන ඒවා ඔක්කොම කරන්න පුළුවන්ද? කරන්න පුළුවන්. ඒකයි මම කිව්වේ ඊටාම පැහැදිලිව අර ඊට කලින් මට අවතීර්ණ වෙනට කලින් මේ අරුද්දේ මහත්තයා කියපු කාරණේ තාම වැදගත්. ඒක ප්‍රායෝගිකව මේ කොවිඩ් සමයේදී ඒක ඇත්තයි මම කියේ මේ වැදගත්ම මොහොතක් මේක. දැන් දරුවෝ ටික ඉස්කෝලේ යවලා මහත්තයා රස්සාවට ගිහින් නෝනා රස්සාවට ගිහිල්ලා පොඩි වෙලාවන්නේ එකට ඉන්නේ බඳලා හැම නේද මේ ෆියනල් බඳලා හැම එකට ඉන්න ඕනේ කියලා. දැන් කොවිඩ් දීලා තියෙන මරු chance එකක් උදේ මහත්තයා. හා පුළුවන් නම් හිටපල්ලා එකට උඹලා. පැය 24ක් ඉන්න බෑනේ මුන්ට. මම කියන්නේ මහ මිනිස්සුනේ පොඩි දරුවා පේන්න බෑනේ අම්මට. අම්මා ලොකුම වෛරය තියෙන්නේ අම්මයි දරුවෝයි. දැන් මෙයා කිව්වේ වීඩියෝස් රියැලිටි එක ඕක තමයි. මෙතුමා එක ලස්සනට පැහැදිලි කරා මම විවාහයක් තියෙන්නේ හෝමෝසෙපියන්ට විතරනේ. බලන්නකො බල්ලෝ එහෙම ඉන්න ජැන්ඩි පහ කොච්චර හන්සම් එකකට ඉන්නවද පූසෝ එහෙම. තව පවුල් කීයන් නඩත්තු කරලා ඉන්නවද? සත්තු එහෙම. ડિප්‍රෙෂන් තියෙනවා? ඇන්ක්සයිටි? සිට්සොපේනියා නම් තියෙනවා ඇති. ඩිප්‍රෙෂන් තියෙනවා සත්තුන්ට හුරතලයට හදන මාළුන්ට බල්ලොන්ට ඩිප්‍රෙෂන් තියෙනවා. හුරතලේ ගේ ඇතුලේ හදන්නේ උන්ට තියෙනවා. උන්ට බෙහෙත් කරව වෙනවා. වෙටනරි සර්ජන්ලා සයිකියාට්‍රික්. ඒක විවාහය කියන එකේ රියැලිටි එක මේ ඉන්නේ ඒකට තමයි පුළුවන් නම් හිටපන් ගෑණි මිනිහ දරුවෝ එකට පුළුවන් නම් දවසක් දෙක ඉන්න බෑ. මේක තමයි ඇත්ත. දැන් මෙතුමා ඒක කිව්වා ඒ තාම හොඳ ක්‍රම ටිකක් ඒවා කරන්න ඕනේ. දැන් මගේ අක්කා කොවිඩ් හොස්පිටල් ICU නර්ස්. ඇත්ත කියනවා. දැන් අපිට බෙහෙත් කරන ડોක්ටර්ස්ලා නර්ස්ලාගේ ඇත්ත. ඔක්කොටම සයිකියාට්‍රික්. ඉතින් පුළු මං කිව්වා ඉතින් මමත් පොඩ්ඩක් ඔය සමහර කියන පුළුදන් දේවල් කරගෙන ඉන්න කියන්න. hina වෙලා සින්දුවක් කියලා නටලා ගයලා ඉන්න. ඉන්න එපැයි දැන් ඒ වගේ මේ මහත්තයා මේ කිව්වේ හැමෝම ගැටෙනවා පුදුම ගැටිල්ලක් තියෙන්නේ. තරහ වෛරය. මං කිව්වේ අර ආදරෙන් ඉන්න ඩිවෝස් වෙන්න යනවා හරියටම හරි. එතකොට දැන් තේරෙනවනේ සෙක්ස් හරි ලස්සනටද බැන්දේ? සල්ලිත් තියෙනවා ලස්සන ගේකුත් තියෙනවා ගෙදරක් තියෙනවා. ඒවටද බැඳලා තියෙන්නේ. මොකටද බැන්දේ? පොඩි නිකන් මේ 18 වංගු යනකොට ලොරි එනකොට යටින් ගහනවා ලීයක්. පොඩි නිකන් හැමෝම මේක තමයි life. That is life. දැන් අද දවසේ ඇවිල්ලා දැන් මේ කතාවක් වැඩසටහනක් කිව්වම අපි ඉන්නේ ඒකෙන් දැන්. ඒක ඉවරව තව එකක් එනවා. ඒක නිසා ඇත්තටම ආදරෙන් කියන්නේ දුලක්ෂී උදේ මහත්තයා මේ ඒව කරගෙන මේ බුදුහාමුදුරුවෝ දුන්න ටෙක්නික් එක. බෝක මයින්ඩ්ෆුල්නස් කියලා උගන්වනවා ලෝකේ. මයින්ඩ්ලෙස්නස් නේ අපිට මයින්ඩ්ෆුල් කියන්නේ ඉංග්‍රීසි වචනේ වැරදි කියලා මේ වෙනහම ඒකට වෙන රිට්‍රොස්පෙක්ෂන් කියලා කියනවා මේ නාරද හාමුදුරුවෝ. තාම හාවර්ඩ් වල ජේම්ස් විලියම්ස් ප්‍රොෆෙසර්ත් එක්ක රිසර්ච් කරපු හාමුදුරුවෝ කෙනෙක් මේ බම්බලපිටියේ පරමා හාමුදුරුවෝගේ ගෝලයෝ නාරද හාමුදුරුවෝ. එයා කියන්නේ ඒකට රිට්‍රොස්පෙක්ෂන්ස් කියලා. නමුත් මයින්ඩ්ෆුල්නස් සතිපට්ඨාන. මම මේ ළඟදී එංගලන්තේ අවුරුදු 18ක් හිටපු තරණයකට ආයෙත් ගියම ඔය මලගෙවල් වල කියන එක නේද කියලා කිව්වා. ඕන් දැන් අපිට තියෙන එක. අපි බ්‍රෑන්ඩින්, පබ්ලික් රිලේෂන්, ඇඩ්වර්ටයිසින්, මීඩියා, ටෙක්නොලොජි, AI, බියුටි. ඒක නිසා අපිට ඕනේ මට දැනෙන විදිය. ඒක නිසා මම ප්‍රායෝගික ක්‍රමයක් කෑම එහෙම කාපුවාම ගේ ඇතුළේ උනත් කමන්නේ. මීටර් 4ක් විතර ඉස්සරහට හිමීට ඇවිදින්න. ක්‍රමයක් හිමීට ඇවිදින ගමන් එක උඩේරිගම ධම්මදීව හාමුදුරුවෝ කඩවැද්දුවේ ජිනවංශ මාතර ඥානාරාම වගේ හාමුදුරුවෝ පළවෙනි දෙවෙනි ලෝකෙදී ලස්සන තරුණයෝ අපි වගේ අය නෙවෙයි නයනපෝනික වගේ ලස්සන තරුණයෝ 18න් 20න් ඇවිල්ලා මේ භාවනා කරලා කරපු ක්‍රම ලෝකෙට අරන් ගියපුවා ඇවිදින ගමන් SMS ක්‍රමයට මතක තියාගන්න ක්‍රමය S කියන්නේ slowly M කියන්නේ mindfully හිතලා silently ඒ කියන්නේ කකුල බිමට ටච් වෙන එක දිහා බලන්න එකපාර බලන්න බෑ. අරක්කු බොන එක්කට අරක්කු බෝතල් දෙකක් විතර වෙරියන්න පුළුවන් ටික දවසකින්. පිස්සු ඔක්කොම එනවා. සයිකියාට්‍රික් ඔක්කොම එනවා. ඒකලා ටිකක් පුළුවන් වෙලාවට ගිහින් ඉඳගෙන අර සතිපට්ඨාන කියනවට මොකද්ද කියන්නේ මේ ආරණ්‍යක හරි ගහක් මුලක හරි ඉඳගෙන මිනිස්සු නැති තැනක ගේ ඇතුළේ කරන්න පුළුවන්. උජුං කායන් කොන්ද කෙලින් තියාගෙන උජුං කායන් පණි 10 පරිමුඛං සතින් උපට්ඨපෙත්තා.
හුස්ම දිහා බලන් ඉන්න තමන්ගේ හුස්ම දිහා එනකොට ටිකක් වෙලා දවසක් යනකොට දවසෙන් ඒ මොහොතෙත් එන්න පුළුවන් කෙනෙකුට හුස්ම යන දිහා තමන්ට එනවා මැග්නටික් ෆීල්ඩ් එකක් වගේ ඔළුව ඉස්සරහට හරි කොහට හරි එක එක්කෙනාට වෙනස්. ඔහොම තමන්ට තරහ යනකොට බලන්න පුළුවන් ඉත දැන් මට තද වෙලා ඉන්නේ කියලා කෙනෙකුට අල්ලගන්න පුළුවන්. කෙනෙකුට ලස්සන කෙනෙක් දැක්කම දැන් මම මත් වෙලා ඉන්නේ ගියා ඉන්ටර්නෙට් එකට ගියා ෆෝනෝග්‍රැෆි එකයි දැම්මා බැලුවා. ඕක තමයි ලංකාවේ බහුතරයක් කරන්නේ. ස්ටැටිස්ටික්. ඇමරිකාවේ මිඩ් සෙන්ටර් එක කියන්නේ අපේ ඉන්ටර්නෙට් යන වැඩිපුර යන්නේ ෆෝනෝග්‍රැෆි. ඇයි? ඒක ඕන මිනිස්සුන්ට. ඉතින් ඒ හර වෙන ක්‍රමයක් අපිට කියලා දීලා නැහැ. මට රාග සිතුවිල්ලක් එනකොට ඒක බලන්න පුළුවන්. ඒ වගේ ඊටාම ආදරෙන් කියන්නේ Tamanට දැනෙන දිහා බලන්න. තරහා ගිහිල්ලා කුඩු කරන්න හිතෙනකොට ඕනනම් පොළවේ ගහන්න පිඟාන ඒ වෙලේ. ඒ කරලා ටික එකපාර බෑ. ඒ කියන්නේ මුකුත් කණ්ඩ එපා බොණ්ඩ එපා නාන්න එපා කියන එක නෙවෙයි. ඒක හරියට කලේ ඉන්න මීහරක ගෙනල්ලා ගේ ඉස්සරහා කණුවේ බැඳපුවාම මේක නැට්ට උස්සලා පුක උඩ දාලා කඩාගෙන යනවා. ඒ වගේ මනස. එහෙම නෙවෙයි. දහපදුරය ගහලා හබ්බක් දී ගියපු කලේ මීහරකට ගේ ඉස්සරහා කණුව ළඟ වැටෙන්න හරිනවා. ඒ වගේ මනස. එහෙම ඩිසිප්ලින් එකක් නැත්තම් අපිට මේකේ දල ජාතික නිෂ්පාදන ඒක පුද්ගලයා කොච්චර වැඩි වුණත් අර මෙතුමා කියෝ වගේ අන්තිමට කොවිඩ් නෙවෙයි තව හොඳ ඒවා ඉස්සරහට එනවා. මේක වෙනවා. ඉතින් මේවයි වෙන්නේ මේ වගේ නියංස ආයවල් එන්නේ මේ වගේ වසංගත මිනිස්සුන්ට මානවීයත්වය ආදරය කරන්න තමන්ගේ ගෑණිත් දරුවන්ට නෙවෙයි අල්ලපු ගෙදර නෝනට විතරක් නෙවෙයි මුළු ලෝකෙම නෝනලාට ආදරය කරන්න. ඒ කියන්නේ ගිහිල්ලා කය පිනවගෙන එන්න නෙවෙයි. කොරෝනා වෛරසයටත් තමන්ගේ දරුවෙකුට වගේ කරුණාව පාන්න පුළුවන් මනසක් හදාගන්න පුළුවන්. මිසක් ඔබ හිතනවාද මාස්ක් එකක් දාලා ඉන්ජෙක්ෂන් එකක් ගහලා මේ රෝග නිවාරණය කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒක නිසා එවැනි ප්‍රායෝගික දිහා බලන ක්‍රමයකට අවතීර්ණ වෙන්නට ඕනේ. ඒක තමයි මම කියන්නේ ඔබට. උදේ මහත්මයා අපි වැඩසටහන අවසන් කරන්නයි සූදානම් වෙන්නේ. දැන් ඔබතුමා කිව්වනේ එක ගමක් කෙටි කාලයකට බාර දුන්නොත් කොවිඩ් තුරන් කරලා පුළුවන් මේ සිස්ටම් එක වෙනස් කරලා සියල්ල සාධනීය ඵලදායීව වෙනස් කරන්න කියලා. ඒ ක්‍රමය කියලා අපි අවසන් කරමු. ඔබතුමා පුළුවන් කියලා කිව්වනේ. ඔව් පුළුවන් කියලා කියන ක්‍රමය කියන්නේ මෙහෙමයි. අපිට බැරි ටික මොනවද? අපිට නැති ටික මොනවද? අපිට බැරි ටිකයි නැති ටිකයි ලිස්ට් එකකට ගන්නකො. ඔය බැහැ කියන ගොඩක් ඒවා අපිට පුළුවන්. නැහැ කියන ගොඩක් ඒවා අපිට තියෙනවා. අපිට තියෙනවා ගම්වල ඉස්කෝලේ මේ දවස්වල වැඩ නැහැනේ. මම නිකන් පුංචි උදාහරණයක් කියන්න. ඒ ඉස්කෝලේ කියන්නේ කොවිඩ් සෙන්ටර් එකක් කරනවා අපි. මොනවද නැති නේද? ICU නේ. ඒවා විතරක් හොස්පිටල් වලට යවනවා. හැමෝම ICU යවනවද? නැහැ. ඒතර කොහොම අපිට ඉස්කෝලේට යනදා ගෙවල් වලින් දෙනවා. රජේ මේ නිලධාරීන් කීයක් ඉන්නවද ගමක? ගම්වලට මේ ගැන දැනුම්මත් කරලා ගමේ එළවලු ටිකේ ඉඳන් අපි තමයි බෙදන්නේ. කැම ටිකේ ඉඳන් අපි තමයි බෙදන්නේ. මේ නිකන් නෙමෙයි. ඒක ලොකු කතාවක්. මම ඔබට කිව්වට චාමින්ද අබේගුණසේකර මහත්තයා පොඩ්ඩක් මෙතන ගෙනන්න. අපි මේක නොසෑහෙන කතා කරා. මම කියන්නේ ඒක ප්‍රොසෙස් එකකට කියන එක නෙමෙයි දැන් කරන්න ඕනේ. උදේ මහත්මයා ඔය දේවල් සංකල්ප විදියට හරිය ලස්සනට කියන්න පුළුවන් නේ. සංකල්ප මම මෙහෙමනේ මාව කට්ටිය දන්නවනේ. මම නිකන් අර පොලිටිකල් දේශපාලන පොරොන්දු දෙන්න බෑනේ. මම කියන්නේ දැන් ගියා ඉතින් මට දෙන්න මං කවුද? අහමෙන්ද දෙන්න එපා. අපිට එන්න කියන්නකෝ. මේක විනාඩි 5න් ඔබතුමීට විග්‍රහ කරගන්න බෑ. අපිට එන්න කියන්නකෝ. සෞඛ්‍ය අමාත්‍යාංශය අපිට එන්න කියන්නකෝ. අපි කියනවා ගමෙන් ගමට අරගෙන ගම් කීයේ තියෙන 14000යි. හරිද? ගමෙන් ගමට අරගෙන මේක හොඳ කරන හැටි අපි කියනවා. මේ කොවිඩ් කියන මේක මේ වෙළඳ හතුරට ගහන හැටි. වෙළඳ වෛරස් එකට ගහන හැටි. මේකෙන් ආරක්ෂා වෙන හැටි. ඒක හරි සිම්පල් කතාවක්. මං කියන්නේ මේක වැඩසටහන බලනෝනේ සෞඛ්‍ය අමාත්‍යාංශය අපිට එන්න කියන්නේ. අපි කියනවා මෙන්න කරන හැටි. චැලෙන්ජ් එකක් හැටියට අපිව දාන්න. මම මාස 3ක් මගේ සීල් වැඩ නවත්තලා ඒකට බහිනවා. මාස 3ක් මම ඒකට බහිනවා. මම බහැලා වැඩ කරලා පෙන්නනවා. මම තනියෙන් නෙමෙයි. human resources කියලා ගමේ කොච්චර දේවල් තියෙනවද? කොච්චර කොල්ලු කෙල්ල ඉන්නවද? ඔය ගෙවල් ඉන්න කොල්ලෝ කෙනා කොච්චර ට්‍රේන් කරලා මට වැඩ ගන්න පුළුවන්ද? නර්සස්ලා වැඩ කරලා විලත් පැය දෙක ගානේ නිකන් වැඩ කරලා ඒ තමන්ගේ ගම නෙමෙයි. රයිට්? මේකේ ඒ හෝප් එක, ඒ බලාපොරොත්තු, ඒ ජවය ඔබ මෙතුමා කියන කතාව අද වෙනකොට සෞඛ්‍ය අමාත්‍යා නර්සස්ලා ඩොක්ටර්ස්ලාට කවුන්සිලින් කරන්න ඕනේ.
ලොකු පීඩනයක ඉන්නේ. on the spot patientsලත් එක්ක ඉන්නේ. WHO න් හරෙන් කියනවා මෙහෙන් කියනවා මෙහෙන් මෙලවලු ඩෙල්ටා එනවලු චොකොමෝල්ට් එනවලු මේ ඔක්කොටම මේ අය බය වෙලා ඒගොල්ලෝ තේවමනේ අහන්නේ. patient ළඟට උදේට යන්න ඕන. එතකොට එයාට අම්මා තාත්තා ඉන්නවා එයාට දරුවෝ ඉන්නවා වෛද්‍යවරයෙක් තමයි. හැබැයි මිනිස්සෙක්. ඒ නර්ස් ආයි ගෙදර යන්න ඕනේ. එතුමියගේ දරුවෝ ඉන්නවා. ඒ අයගේ මානසික පීඩනයක් තියෙනවා. මොකද්ද වැඩපිළිවෙල අද වෙනකොට සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ රෝගීන් සමග ඍජුව වැඩ කරන අයගේ මානසික ලිහිලෙන්ට මොකද කරන්නේ? ඒ නර්සස්ලාම අනේ ලෙඩුත් එක සින්දුවක් කිය බෝඩ් එකේ නටන වැරෙන්න. ඒ අය සයිකියාට්‍රික් කෙනෙක් ගිහලා එහෙම නැත්නම් මානසික ලිහිලෙන්න මොකද වැඩසටහනක්. සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් හදලා තියෙනවද? නැත්නම් වෙනම අමාත්‍යාංශයක් මැදිහත් වෙලා සෞඛ්‍ය අමාත්‍යාංශයට සපෝටිව් විදිහට යෝජනා කරනවද? පැහැදිලිවම මේ වෛද්‍යවරු ඇතුළු නර්සස්ලා ඇතුළු ඒ සෞඛ්‍ය අමාත්‍යාංශයේ සුළු සේවකයාගේ පවා ලොකු පීඩනයකින් ඉන්නේ. අපි නිකන් මොකටද කියන සුව විරු කියලා බෑන්ඩ් එකක් ගහලා ඒ අයගෙන් වැඩ ගන්නවා වගේ වැඩක් මේ කරන්නේ. පැහැදිලිවම ඒ අය වෙනුවෙන් යම්කිසි වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න. ඒ අයගේ මානසික ලිහිලනය ඇති කරන්න. ඒ දරුවෝ ගැන පොඩ්ඩක් හිතන්න. එක වෛද්‍යවරයෙක් තමන්ගේ දරුවන්ව වෙන තැනකට ගිහලා ඉන්ජෙක්ෂන් එක ගහගෙන ගියාම ඒ මනුස්සයව මරාගෙන කන්න නැතුව ඒ මනුස්සයා තව දවස් කීයක් මේ තමන්ගේ ප්‍රදේශයේ ඉන්ජෙක්ෂන් එක ගහපු තැනට යන්න බැරුණාද දන්නේ දරුවෝ අරගෙන හොස්පිටල් එකේ වැඩ වැඩි ඉඳ මම දන්නේ මම මේ දැනගත්තු කාරණාවක් සිද්ධියක් හැටියට කියන්නේ ගොසිප් එකක් හැටියට නෙමෙයි මේ සිද්ධිය ඒ විදිහට ඇනලයිස් කරන්න මිනිසුන්ව තනියෙන් අර වෙඩි තියන්න දන්න එපා වචන වලින් ගමක් දෙන්න අපි කරලා පෙන්නනවා හරිද මේ ලංකාවේ දූපත් කීයක් තියෙනවද මේ කොවිඩ් ඉවර කරන්න බෑ මේකේ යුද්ධයක් ඉවර කරපු රටක් මේක කරන්න බෑ පේන හතුරත් එක්ක ගහගන්නත් සෑහෙන කල් ගියා අපිට හැබැයි අපි ගහගත්තා බට්ටවල්ලා තිනව අනේ සර් මට බෑ කිව්වේ නෑ කකුල් බලාගෙන යද්දී මේ මිනිස්සු ගියා යුද්ධෙට යන්න පුළුවන් අය යුද්ධෙට සම්බන්ධ වුණා බැරි අය ලේ දුන්නා ඒවත් කරන්න බැරි වැඩි හිටියේ බෝධි පූජා කරා මේ බැටාලියන්ස් හදන්න ඕනේ මේ වෙලාවට අනිත් ඒ හදන බැටාලියන්ස් ඇතුළේ මිනිස්සුන්ගේ තියෙන එකමුතුව මිනිස්සුන්ගේ ඇති වෙන ප්‍රබෝධය මේ රුපියල ඉහළ යදවා ගන්න මේ ඩොලරයකට ෆයිට් කරන්න මේ ප්‍රබෝධය අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වෙලාවේ ලංකාවට අඩුම ගානේ මේ එළවලු ටික හරියට ගෙදරට ගෙනත් දෙන්න වැඩසටහනක් හදන්න පුළුවන් නේ හරිද මේ වෙලාවේ කුෂිකර්ම අමාත්‍යාංශ කොච්චර නිලධාරි පඩි ගන්නවද පීඑල්එම් මණ්ඩලේ කොච්චර පඩි ගන්නවද කටක් කරලා අපිට කියන්න පුළුවන් ලැජ්ජ නැතුව මේ මෝල් හිමියන්ට බයින්න පුළුවන්ද මෝල් හිමියන්ට බයින්න මේ මොකද වියලවි මණ්ඩලයේ මෝල් හිමියන්ට බයින්න කුෂිකර්ම අමාත්‍යාංශේ මෝල් හිමියන්ට බයින්න පඩි ගන්නේ මොකටද මෝල් හිමියන්ට බයින්න ඕනේ ඒගොල්ලන්ගේ පඩියට වැඩ කරන්න තරහට නෙමෙයි මම කියන්නේ රයිට් මේ සමාජෙ මෙහෙම කතා කරන මිනිස්සු ඉන්න ඕන නිකන් බොලුවට තමන්ගේ ඊළඟ පක්ෂ බලයට පත් කරගන්න කෑ ගහන එක නෙමෙයි කරන්න ඕනේ හරිද මම අභියෝගයෙන් කියනවා මම එක ගමක් 100ක් මැදිහත් කරන මම ඒ 100 හොයාගන්නේ සත පහක් එපා මාස 3ක් කරලා පෙන්නනවා ඒ සාම්පල් එක මම කරනවා ඔබ දන්නවද මේ දවස්වල මම ඉස්සර කියාගෙන ගියා මම හිතේ මට එක වෙන කතාවකට ගියා ලංකාවේ පෙරපාසල් දරුවෝ එකතු කරගෙන ප්‍රාථමික දරුවෝ එකතු කරගෙන ගුරුවරු 200ක් එකතු කරගෙන මම ලෝකලම දින වෙනුවෙන් ඒගොල්ලන්ගේ වැඩසටහනක් ට්‍රේන් කරනවා ගෙදර ඉන්න දරුවව අම්මා ආච්චි සීයා අර වීඩියෝ කරන්න පුළුවන් එඩිට් කරන්න පුළුවන් අයියා අක්කා පාවිච්චි කරගෙන මට සල්ලි හම්බ වෙනවද නෑ ඔබ කියන සමාජ වගකීමක් අපිට තියෙනවා අපි දරුවෝ වෙනුවෙන් කතා කරන මනෝචිකිත්සනය ගැන කතා කරන පවුල් අවුල් ගැන කතා කරන අය දැන් මේ වෙලාවේ අපිට බහින්න වැඩ තියෙන්න ඕනේ අපි වැඩ හදනවා ඇයි එහෙම කරන්නේ මේ වෙලාවේ ඒ අර මෙතුමා කියපු මගේ මයින්ඩ් එක මම ෆුල් කරගන්න ඕනේ මගේ මයින්ඩ් එක මම රිලැක්ස් කරගන්න ඕනේ මට මාව කන්ට්‍රෝල් කරගන්න බැරි නම් මට මේ සම්බන්ධයෙන් ජවයක් අවබෝධයක් නැත්නම් මම කොහොමද සමාජයට බණ කියන්නේ මම කියන්නේ මේ වෙලාවේ තමන්ගේ රස්සාව වෙනදටත් වඩා හරියට කරන්න ඔබගේ දරුවට ඔබට කොවිඩ් වලින් හානියක් වෙන්නේ නැහැ ඒක ඔබ කියයි මහා ගොම් කතාවක් ගොම් පාට් එකක් මම කියන්නේ කියලා නැහැ every reaction has an opposite and equal reaction මේ විශ්ව ශක්තිය කියලා එකක් මම දන්නේ හැබැයි මේ ස්වභාව ධර්මයේ තියෙනවා සයන්ස් එකක් ඒ કોઈ බටහිර සයන්ස් එක නෙමෙයි මේ ස්වභාව ධර්මෙන් අපව රකින්නවා ඒ දවස්වල අපිට අපේ ගෙදරම ආයට හැදුණා මම පුංචි කාලේ සාරම්ප අම්මට හැදුන්නේ නැහැ දුලක්ෂි ඇයි
ඒ තමයි මේ අම්මගේ ඉමියුනිටි එක. කිරි දෙන අම්මට මාස්ක් එක දාගෙන කිරි දීලා බබාව කාමරේ දාලා අයින් වෙන්න කියනලු. කවුද මේ? කිරි දෙන අම්මට පුදුමාකාර ඉමියුනිටි එකක් දෙනවා ෆිසිකලි මෙන්ටලි දෙකෙන්ම. ඒකත් එක්ක තමයි දරුවෙක් ප්‍රබෝධයෙන් වැටෙන්නේ. කවුරු නැහැ කියනවනම් මම කතා කරනවා ගෙනල්ලා. ඒ නිසා මෙන්න මේ තමන්ගේ රැකියාව විතර බොරු කියන්නේ නැතුව පස්සට යන්නේ නැතුව මේකෙන් ආරක්ෂා වෙන්න ඕනේ. බයයි පරිස්සමයි කියන්නේ දෙකක්. මේක කිසි කෙනෙකු බය කරන්න එපා. හැම කෙනෙකුම පරිස්සම් කරන්න ඕනේ. ඒ වෙනුවෙන් අපිට කරන්න තියෙන්නේ අනිත් අය පරිස්සම් කරන එක නෙමෙයි. තමන් පරිස්සම් වුණා නම් ඔටෝමැටිකලි අනිත් අය පරිස්සම් වෙලා. අර මම හැමතිස්සෙම කියන්නේ මම යුනිවර්සිටි එකේ දවසල කියන එක තමයි කැපකිරීම කරන මිනිහෙක් ඉන්නවනම් කැපකිරීම කරන්න බැරි අයට කරන්න පුළුවන් හොඳම කැපකිරීම තමයි ඒ මනුස්සයාට කරදර නොකර ඉන්න. මේ රටේ රජයේ පෞද්ගලික සම්පූර්ණ ඕන මානසික මේ වෙලාවේ බය නැතුව වැඩ කරන මිනිස්සු ඉන්නවා. අනේ මිනිස්සුන්ව බය ගන්න එපා. ඒ මිනිස්සුන්ට වැඩ කරන්න දෙන්න. ඔබටත් පුළුවන් නම් ඒ මනුස්සයා වගේ වෙන්න. මේ වෙලාවේ රුපියල් වලට වඩා අපිට අවශ්‍ය ජීවිතේට සල්ලි. හැබැයි මේ වෙලාවේ ලබන ආත්මයකට එකතු කරන්න යන්න එපා සල්ලි. අද කාලා අද හම්බ කරගෙන අද කාට හරි මොනවා හරි කරන්න පුළුවන් නම් මේ වසංගත කාලේවත් උදව්වක් අන්න ඒක කරන්න. ඒක තමයි දානය. ඒක තමයි දානය. මේක තමයි දානය ඉම්ප්‍රූව් කරන්න තියෙන හොඳම වෙලාව. කාලාත්‍රේ කතාබහ තුළින් අද අපි කතා කරේ යුතුයකම සහ වගකීම පිළිබඳව. ඒ ගැන කතා කරන්න අද අපිත් එක්ක එකතු වුණා සමාජ විශ්ලේෂක සහ මනෝචිකිත්සක උදයදේව මුල්ල මහත්මයා. ඒත් එක්කම අපිත් එක්ක එකතු වුණා කැලණිය විශ්වවිද්‍යාලයේ ජන සංනිවේදන අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය මනෝජ් පුෂ්පකුමාර ජිනදාස මහත්මයා. දෙදෙනාටම බොහොම ස්තුතියි. අපි සූදානම් වෙන්නේ කාලාත්‍රේ කතාබහ වැඩසටහනින් සමුගෙන යන්න. අද යුතුයකම සහ වගකීම පිළිබඳව අවශ්‍යතාවයටත් වැඩිය ඕනෑවටත් වැඩිය අපි කතා කරා. දැන් මේ කතා කරපු දේවල් ප්‍රායෝගික ජීවිතයට අරන් එන්න හොඳම වෙලාව. ඒ නිසා පරක්කු නොවී අපි කටයුතු කරමු ඒ වෙනුවෙන්. මේ කතා කරපු හැම දෙයක්ම ස්මරණය කරමින් අපි ආරම්භ කරමු යහපත් හෙටක් වෙනුවෙන්. අපේ වගකීම් ඉටු කරන වෙලාව. අපි අද දවසේ සමගන යන්නේ ඔබට අදට වඩා යහපත් වූ හෙටක් ප්‍රාර්ථනා කරමින්. ඔබට සුවදායි දවසක්. අයිබෝවන්.